ආයුබෝවන් රසවතුනි, සූදානම් වෙන්න අද දවසේදී මී බිඳු මිහිර විඳින්න. අද මේ සියපත් පොකුර පිපෙන්නේ මී බැඳුණු මී බිඳුණු මියසින්නක බව අපි ඔබට දිවුරා පොරොන්දු වෙනවා. ඒ නිසා අද මේ මියසි නිම්නේදී බැඳෙන සියපත් පොකුරේ මී බිඳු විඳින්න සූදානම් වෙන්න. ඒ කුමක් අරබයාද කියන වගට මෙන්න සන්කිරීම. ලාංකේය ගීතයේ මිශ්‍ර සංගීතයේ මුල් අඩවුකාර පරපුරක නේක ස්වර සම්ප්‍රදායක සුමුසු ප්‍රවීණයා ගුරුකුල වන්දනීය සම්ප්‍රදාය නව්‍ය නිර්මාණ මනසකින් පසෙකලු නව්‍ය ගී සම්ප්‍රදායේ උත්පත්ති ගුණධාරියා සම්ප්‍රදාය අසම්ප්‍රදාය නොව හැඟීම් ප්‍රකාශනය පමණක් උත්තම කරගත් විචාර අසිපතට නොබිය ස්වර සටන්වාදියා සීටී ප්‍රනාන්දු මොඩර්න් ප්‍රවණතාවේ ලක් ගීතයේ දේශීය මොඩර්න් එක සියවසක් ගිය තැනේදීත් නොව පැරණි වන රමිනී සීටී ප්‍රනාන්දු ගීතාවලිය සහ මේ ගී පෞරුෂය පිළිබඳව අද අපි සියපත් පොකුරේ කතා කරන්නට සූදානම්. ඒ සඳහා ආරාධනා කර සිටියේ කවුරුද කියා බලන්න. එක පැත්තකින් ගත්තහම ඔහු අපට හඳුන්වන්න පුළුවන් සංගීත ප්‍රභූවරයෙක් කියලා. ඒ කියන්නේ ප්‍රභූ පවුලක් සංගීතේ VIP මහේෂ් දෙනිපිටිය ප්‍රභූ සංගීතවේදියා ආයුබෝවන්. ඒ වගේම සුමී ප්‍රනාන්දු මැතිණියට ආරාධනා කර සිටියා. මේ අපේ කතාබහේදී මෙහෙම සාක්ෂි දෙන්න පුළුවන් එකම කෙනා එතුමිය පමණයි. ආයුබෝවන් සීටී ප්‍රනාන්දු මහතාගේ ආදරණීය ලේලිය. එකම ලේලියයි ඉන්නේ. ඒ ඇය තමයි. ඊට පස්සේ මේ සීටී ප්‍රනාන්දු කියන නොව පැරණි වන රමණී ගායකයාගේ ගායන ලීලය පිළිබඳව මේ නූතන සමාජ කතිකාවතක් සමාජ මාධ්‍ය හරහා ඇති කරන එක පැත්තකින් ඔහු සමාජ මාධ්‍යයේ ක්‍රියාදරයෙක් කියන්නත් පුළුවන් ප්‍රසාද් ප්‍රනාන්දු සීටී රසිකෙක්. ආයුබෝවන් ඔබට. ඔව්. අපි මේ රසෝගේ කතාව කොතනින්ද පටන් ගන්නෙ? මුලින්ම මා මෙහෙම ඔබ තුන්දෙනාටම යෝජනාවක් කරන්න කැමති. සාමාන්‍ය සම්ප්‍රදාය තියෙන්නේ මේ ප්‍රශ්නේ අහවලාට යොමු කරනවා, ඊළඟ ප්‍රශ්නේ අහවලාට යොමු කරනවා. එහෙමනේ. එහෙම නැතුව මා කැමති මේ පළවෙනි ප්‍රශ්නේ අමතරව ඉතිරි ටික පොදුවේ අහන්න. එතකොට සමහරවිට ඔබ තුන්දෙනාටම මේ උත්තර එකට ගනු කරන්න පුළුවන් වෙයි. මතකයන් අලුත් කරන්න පුළුවන් වෙයි. මම කැමති ඉස්සෙල්ලාම මේ සුමී ප්‍රනාන්දු මහත්මියගෙන් අහන්න. ඔබ 1975 අවුරුද්දේ තමයි ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්මයාව විවාහ වෙන්නේ. හැබැයි 72 විතර ඉඳලා ඔබේ මාමණ්ඩිය අඳුනනවා. මාමණ්ඩි කොයි වගේ කෙනෙක්ද? නිහතමානී, කිසිම ආඩම්බරයක් නැහැ. කායකත් කතා කරලා hina වෙලා ඉන්නවා. හරි අහිංසකයි. මේ වැඩි කලබලකාර කෙනෙක් නෙමෙයි. ඒ දවස්වල ඉතින් යන්නේ තරුණයිනේ. තරුණයි කියලා කියන්නේ එතුමා 77 මිය යනකොට අවුරුදු 56 වයස. ඔව් 50 ගානන්නේ. ඉතින් ඒ හුඟක් වයසක කෙනෙක් ඒ වුණාට ජීවිතේ මැදිවිය පසු කළා පමණයි. ඔව්. ඉතින් මේ කොහොමත් ඉතින් එයා කාමරේට වෙලා ඔය මියුසික් වල තනු හදනවා. එයාට තිබුණා පියානෝ රෙකෝඩින් එක. එයා එච්චර උස මහත ටිකක් කොටයි. ඒක මෙහෙම දාගෙන කාමරේ එයා ප්ලේ කරනවා. මහේෂයි මේ මම පළවෙනියෙන්ම අහන්න හිටපු ප්‍රශ්න නෙවෙයි මේ මගේ අතේ තියෙන්නේ ඒ සීටී ප්‍රනාන්දු මහත්මයාගේ ඡායාරූපයක්. මේ ඔබට මේකේ කතාවක් මතකයි? ඔව් ඇත්තට දැන් ඔය මම දකින්නේ මයකාත් ගෙදර පින්තූර ආයෙත් තියෙනවා. තාත්තා මගේ තාත්තා පැට්‍රික් දෙනපිටිය. එතකොට පැට්‍රික් දෙනපිටිය සහ සීටී ප්‍රනාන්දු කියන්නේ එක්තරා කාලයක මේ අපේ දැන් බාති සන්තෝෂ් වගේ ඒ වගේ නිකන් එකට ගිය. ඒ කියන්නේ ගහට පොත්තයි පොත්තට ගහයි වගේ. අවුරුදු මම දැන් 14ක් 15ක්. එහෙනම් ඉතින් ඒ එක ෂෝ එකක් තිබ්බා බැටික් ෂෝ කියලා එකක්. ඒ බැටික් ෂෝ එකේ මේ මුළු සේරම ඕකෙස්ට්‍රා එකයි සීටී ප්‍රනාන්දු මහත්තයා සේරමලා බැටික් ෂර්ට් එක අරන් ඉන්නේ. මේ පින්තූරේ එතුමා ඉන්නේ ඒකත් එක තමයි ඒ ගිටාරේට කියන්නේ ඔය එතුමා වාදන ගිටාර කියන්නේ හවයන් ගිටාර කියලා. ඒක ටියුනින් වෙනස්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ අතර මේ ගහපුවාම මේජර් කෝඩ් එකක් වදින්නේ. ඒ කියන්නේ G මේජර් වගේ හරි මගේ කෝඩ් එකක් වදින්නේ. එතකොට ඒ අනුව තමයි මම හිතන්නේ එතුමා අපි දකිනවා ගොඩක් කලකට එතුමාගේ මේ
ගීත නිර්මාණවල මම හිතනවා මගේ අදහසක් මම හිතන්නේ වැඩිය මේ මයිනර් කෝඩ්ස් වල වැඩිය ගීත හැදෙන අඩුයි. ඒ කියන්නේ මොන ආඩ ඩින්කක් ඉන්න ඔය විතර ඉතින් C මයිනර් වගේ කෝඩ් එක තියෙන්නේ. අනිත් සේරම මේජර් ස්කේල්ස් වල ගොඩාක් තියෙන ගීත. ඒක ගොඩක් කරලා මම හිතන්නේ ඔය මේජර් හවයින් ගිටාර් එක මයිනර් කෝඩ් එකක් ගහන්න බෑ. ඒක එහෙම වෙන්නේ නැත්තේ ඇයි ඔබට හිතන විදියට මේ සංගීත භාණ්ඩයට තියෙන වැඩි රුචියද එහෙම නැත්නම් නෑ ඒ කාලයක් තිබ්බා ඔය ගිටාරේ එහෙම නිකන් එහෙම ස්ට්‍රම් කරන ලේසි නිසා එක්තරා යුගයක් තිබ්බා මේ හවයින් ගිටාර එක මේ රිද්ම් ගිටාරයක් විතර පාවිච්චි කරන මේ කියන්නේ කාලයක් තිබ්බා. ඔබට මතක් වෙයි නිකන් ඒකට උදාහරණ දෙන්න පුළුවන් වෙන ගීත ඕන තරම් තියෙනවා කියලා. ඔව් අපි ගත්ත ඕලු පිපිලා අඳපානේ විතර සීටි ප්‍රාන්තකේ මුල් ගීතවල මගේ තාත්තා වාදන කරලා දෙනවා මේ බිලිදාන ඇලවේ. එතකොට මේ කවුලන්ගේ නෑ බිලිදාන ඇලවේ සහ තව ගීත දෙක තුනක හවයින් රිද්ම් විතර වාදනය කරලා දෙනවා මෙලඩි නැතුව. ඔව් දැන් ඔබ මේ මූලික කතාබහේදීම ගෙනාපු නිදසුන ඉතාමත්ම වටිනවා. ඔබ කිව්වා මේ ඔය හවයින් ගිටාර එකෙන් තරනපු මෙලඩි එහෙම නැත්නම් ඒ ආශ්‍රිතව තනු ස්වර ප්‍රස්තාර එහෙම නැත්නම් ඒ තනු වලට නිදසුන් දෙද්දී ඔබ කිව්වා ඕලු පිපිලා වෙලලා දෙනවා. මේ සුනිල් සාන්තයන්ගේ ගීත මේකත් එක්ක මේ ඔබ ගෙනාපු උත්තරෙත් එක්කම අපිට ලොකු කතාවකට මුල පුරන්න පුළුවන් වෙයි. කතාව වගේම මිහිරි අද මේ අපි තෝරගන්න ගීත මේ සියලුම ගීත අපි ගීත 10යි තෝරගන්න ඒ 10ම ඔබට කටපාඩම් ඔබ ගයනවා මේ මොහොතේත් ඔබ මුමුණනවා අපි සී ගිරිසු කුමාලියේ එතනින් පටන් ගන්නවා. Girisu Kumaliye Hela Raja Samay Matakada Vipavuna Em Mamanadi Lasana Verupa Neta Sita Bandune Nama Sri Lanka Around Dende Obagani Sondure Girisu Kumaliye Hela Raja Samay Matakada Vipavuna Em Mamanadi Lasana Verupa Neta Sita Bandune Nama Sri Lanka Around Dende Obagani Sondure Girisu Kumaliye Hela Raja Samay Matakada Vipavuna Em Mamanadi Lasana Verupa Neta Sita Bandune Nama Sri Lanka Around Dende Obagani Sondure සීටි ප්‍රනාන්දු ප්‍රියන්ත ප්‍රනාන්දු සහ තිසර ප්‍රනාන්දු දැන් ඒ ලේ උරුමය තමයි අපි මේ නවතවතාවක් දැක්කේ. තවත් මේ පුතා විතර දින්නේ නෑ තව එක්කෙනෙක් ඉන්නවා. තව එක්කෙනෙක් ඉන්නවා. එයත් සින්දු කියන්න නැඹුරුවක් තියෙනවා. එයාට සින්දු කියන්න පුළුවන්. එයා දැන් ලංකාවේ නැහැ. හොඳයි.
ඔය පවුල විස්තර අපිට තව ටිකක් කතා කරන්න පුළුවන් වෙයි. දැන් පොතේ හැටියට නම් මම ඊළඟට කතා කරන්න ඕනේ ප්‍රසාද් එක්ක. ප්‍රසාද් මට පොඩි ඉඩක් දෙන්න. මේ මහේෂ් අයියව ළඟ වාඩි කරගත්ත විශේෂ හේතුවක් නිසා මේ අපි සංගීත රසිකයන් විතරයි. ඔබ තමයි සංගීත විශ්ලේෂකයන් විචාරකයන්. දැන් ඔය ඇහුණු ගීතය විශේෂයෙන්ම මට මේ සීටි ප්‍රනාන්දු මහත්මයාගේ ගීත රටාව ගැන රසිකයෝ විදිහට අපිට දැනුවත් වෙන්න මේක අවස්ථාවක් බවට පත් කරගන්න. ඒ නිසා මේ ගීත 10ෙම ඇහෙන තැන් විශ්ලේෂණය කරන තැන් මේ මෙතන තියෙන අර කාරණාව පොඩ්ඩක් විශ්ලේෂණය කරලා පෙන්වන්න පුළුවන්ද මේ සීගිරිස් කුමාලියේ? මේ ගීත ඇත්තට මම හිතන්නේ 70 ගණන් වල රෙකෝඩ් කරපු එකක්. මට ෂුවර් නෑ සිල්වර් රෙකෝඩ් බාරේද පරිගත කියලා මට ෂුවර් නෑ. ඔව් අර අපිත් බැලුවා මේ නිශ්චිත තොරතුරු තියෙනවද අවුරුදු. හැබැයි මම දන්නවා මේකේ මේ ඕකේ තියෙන ඔය ඉන්ක්ලූඩ්ස් වල තියෙන දැන් සීටි ප්‍රනාන්දු මහත්තයා ඉල්ලා තාවත් දක්ෂ ගායකයෙක්නේ. ඒ වගේම හොඳ ප්‍රතිරූපයක් තියෙනවා. ඒ කියන්නේ එතුමා හරි හොඳට පැනදගෙන නිකන් ලංකාවේ මේ අර එහෙම අර ප්‍රසංග වේදිකාවේ අර ඒ ගායනා කරන ඒ ප්‍රතිරූපේ අපේ ගායකයෝ පොඩ්ඩයි ලංකාවේ හිටියෝ. සීටි ප්‍රනාන්දු මහත්තයා අපි කියන ඩෙස්මන්ඩ් ඩිසිල්ලා වගේ ගායකයෝ ඒ වගේ ජෝතිපාල වගේ ඒ වගේ මෙච්චා ජෝතිපාල ඒ වගේ මේ සමහරක් ගායකයෝගේ ඒගොල්ලන්ගේ හරි ලොකු ප්‍රතිරූපයක් තිබ්බා. එතකොට එතුමා ඒ ගායනා කරන විලාසියත් ඒ සම්භාවය ගතිය තිබ්බා. ඒ සම්භාවය කියන්නේ ඉහළ පැලැන්තිර ක්ලාසික් ඔව් ඒ පැත්තට ආකර්ෂණ ඉතින් හැබැයි එතුමා එක දෙයක් කරා. ඒ කියන්නේ මේ තමන්ගේ ගීතවලට සංගීතය සපයන්න භාවිතා කරගත්තා. සංගීතය කියන එක ගායනය එතුමා පොප් ගායකයා. හැබැයි පොප් සංගීතයට එතුමා සමිතියෙන් භාවිතා කරේ බී.එස්. පෙරේරා කියන අපේ හිටිය අග්‍රගණ්‍යම සංගීත අධ්‍යක්ෂවරයෙක්. බොහොම අඩු කාලෙකින් නැති වුණා. රොක්සාමි අංකලුත් මගේ දන්නේ එම්.කේ රොක්සාමි මහත්මයා. එතුමත් ගීත 3-4ක් කරලා තිනවා. ඊට පස්සේ මගේ පියා පැට්‍රික් දෙනිපිටිය මහත්මයා. එයා අවුරුදු 15ක් විතර. ඔව්. තාත්තා 1970 විතර එතුමා සමග පටිගත කිරීම නවත්තනවා. ඊට පස්සේ තමයි එතුමා හොයාගෙන යනවා ක්ලෝඩ් ෆෙනෑන්ඩෝ කියන සංගීතඥයා. දැන් ඔය සින්දු ඉන්ක්ලූඩ් එකේ අමුතු කෝඩ්ස් එකක් වදිනවනේ. ඒව සියර මේ ක්ලෝඩ් ෆෙනෑන්ඩෝගේ දක්ෂතාවය. එතුමා තමයි ලංකාවේ මම දැක්කේ රෙකෝඩින්ග්ස් වල සිංහල සංගීතයේ ඕගන් වලින් උස්තාර. කියන්නේ කෝඩ්ස් ගහනවා සියරම ක්ලෝඩ් ෆෙනෑන්ඩෝගේ සංගීතය. මං හිතනවා රංජිත් පෙරේරා කියන මහත්මයාගේ මේ ගීතයේ දායකත්වයක් තිබ්බා කියලා. එතුමා හොඳ සැක්සෆෝන් වාදකයෙක්, එම ගිටාර් වාදකයෙක්. මං හිතන්නේ තනුව එතුමාගේ වෙන්න ඕනේ. මට හොයාගන්න විස්තරේ. සුමි මහත් ඔව් ගීතාවලිය තුළ 98ක ගීතනු තියෙන්නේ සීටි ප්‍රනාන්දු මහත්මයාගේ සන්තකයේ. එතුමාගේ ගීත තනු නිර්මාණය කිරීමෙන් විශිෂ්ට දක්ෂතාවයක් අනිවාර්යෙන් දක්වලා තියෙනවා. ඒක අපිට අමුතුවෙන්ම කියන්න දෙයක් නැහැ. ඒ වගේම හිතන විදිහට මේ දක්ෂතාව කොහොමද එතුමාට එන්නේ? ඒ එතුමාගේ මුලින්ම ගායකයෙක් විදිහට මතුවෙන්නේ කන්තවරු ගායනයේ. එතකොට සීටි නවල පිටියේ මේ ශාන්ත මේරි මේ දේවස්ථානයේ තමයි මේ සීටි මහත්මයාගේ ගායන දිවියේ මුල්ම සලකුණ. ඔව් ඒ කියන්නේ එහි අර ගායන වෘන්දේ සමාජිකයෙක්. ඊට පස්සේ වාද්‍ය වෘන්දේ බාරවත් ඉන්නව නේද? ඒ කියන්නේ මාස්ටර් කෙනෙක් විදිහට ඒ කියන්නේ ඔව් ඊට පස්සේ එතුමා මේ වාද්‍ය වෘන්දේ මේ බාරව කටයුතු කරලා ඒ සහ සම්බන්ධ ලොකු අත්දැකීමක් ලබනවා ඊට පස්සේ. එහෙම තමයි එතුමාගේ. එතකොට දැන් මොරටුවේ උපත ලබන සීටි ප්‍රනාන්දු මහත්මයා කොහොමද නාවල පිට යන්නේ? ඇයි මොකක්ද ඒකට හේතුව? මම අර කලින් කියපු කොන්දේසිය දැන් අදාළයි. ඒ කියන්නේ මේ ප්‍රශ්න වලට උත්තර පොදුවේ ගොනු කරන්න පුළුවන්. මේ සීටි අංකල්ගේ අම්මා නැති වුණාට පස්සේ සීටි අංකල් ඔය අයියයි විතරයි නීටි. සීටි අංකල් ඔය මේ නෑ කෙනෙක්. ඒගොල්ලන්ගේ ડોක්ටර් කෙනෙක්. ඒ නවත්තලා තිනවා මේ බලාගන්න. ළඟම කසින්ස්ලා මේ ළඟම නෑද? ඉතින් එහෙදි තමයි ඉගෙනම ලැබුවේ. එතකොට එයා සංගීතයට විතරක් නෙමෙයි එයා කතික තරඟ වලින් ෆස්ට් පළවෙනි ස්ථානය අරගෙන කප් එහෙම තරම් තියෙනවා. ඒක නාට්‍ය වලට ඉදිරියට නාට්‍ය වලට වේදිකා නාට්‍ය වල. මොකද ඒ සෙන්ට් මේරිස් මගේ නන්දා මට කිව්වේ ඒගොල්ලෝ දෙනිපිටිය පවුල සිටියේ නාවල පිටියේ කාලේ. සෙන්ට් මේරිස් තාත්තලා පවුලේ කියන්නේ 10ක් විතර හිටියානේ. ඒ ලොකු අයිලා සියරම සීටි ප්‍රනාන්දු මහත්මයාගේ පන්තියේ ක්ලාස්මේට්ස්ලා. ඉතින් මේ ඔය මේ ෆාදර් ලීමා කියන ඒ ෆාදර් ඒ පල්ලියට ආධාර මිනිස්සු නාට්‍යවල පාත්වනවලු. ඒ නාට්‍යයට තමයි මේ කාන්තාර කණ්ඩායමෙත් ෆාදර් තමයි බාරව ඉඳලා තින්නේ සෙන්ට් මේරිස් නාවල පිටියේ. ඉතින් ඔය එක මේ නාට්‍යවල සීටි ප්‍රනාන්දු මහත්තයා අන්දරගේ ජවනිකාවල රඟපාලා තියෙනවා කියලා ඒකේ කතා ගොඩක් තියෙනවානේ. ඒකක් තමයි රාමදින්න කතාව. ඒක මම හිතන්නේ ඒක ආభాෂය වෙන්නයි සමහර සීටි ප්‍රනාන්දු මහත්තයා පසු කාලිනව
අර මගේ සිදුමාමයට කවි එහෙම කියන්න මගේ දන්නේ ඒක ඉවල් ඔව් ඒ කියන්නේ ජනප්‍රවාදයේ තියෙනවා අන්දරේ සහ රාමදින්න අතර ඇතිවෙච්ච සංවාදයක් ඒ කවියෙන් තියෙනවනේ ඒකේ අනුසාරය ඒකේ ඡායාව තියෙනවා මේ මගේ සුදුමාමේ කියන සින්දුවට. ඔබ කියන විදිහට ඒ කාලේ ඉස්කෝලේ යන කාලේ රඟපාපු නාට්‍යවල ආభాසයේ මේ ගීතේ නිර්මාණය චිත්‍රපටවල දේන් රටේ විරුදු ගායනා කරමින් රඟපානවා ඉතින් ගොඩක් ගම්පෙරළිය චිත්‍රපටයේ රඟපානවා. ඔව්. දැන් එහෙම වුණාම අපිට පියවර කීපයක් ඉදිරියට තියන්න වෙනවා. සුමි මහත්මිය දැන් ඔබ කියාගෙන ආවනේ මේ ගායනයට විතරක් නෙවෙයි පාසලේ ඉගෙනීම් කටයුතු වලටත් හරි දක්ෂයි නේද? එලකියුෂන් වලින් සම්මාන අරගෙන තියෙනවා නේද? කියන්නකෝ මේ පාසල් කාලේ ගැන ඔබට මතක සහ ඔබ අහලා තියෙන තොරතුරු මොනවද කියලා? මගේ මේ මන්දරින්ලෝ කිව්ව දෙයක් මේ කතික තරඟ වලින් එයා පළවෙනි ස්ථානයේ දිනලා තිනවා. ඊට පස්සේ මේ රංගපාන්නත් ෆ්ලුවන් නාට්‍ය වල රංගපාලා තිනවා. ඉගෙනීමටත් හරි දක්ෂයිලු. දැන් ප්‍රසාද් හොයාගෙන යනෝනේ මෑත කාලෙදී එතුමන් පිළිබඳ තොරතුරු තව මොනවද මේ මුල් කාලයට අදාළව සිටි ප්‍රනාන්දු මහත්මයා පිළිබඳ ඔබ ගාව තියෙන තොරතුරු? මුල් කාලේ දැන් අර ඔබතුමා කිව්වා අර මේ ලංකාවේ පළවෙනි වතාවට රාමලින්නෙක් ගැන ගීතයක්. ඉතිහාසයේ කොතනකවත් රාමදින්නෙක් ගැන චිත්‍රපටයකෝ කිසිම තැනක සටහනක් නැහැ. ඉතින් රාමදින්නෙක් ගැන ඇත්තටම ඒක බොහොම ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒ වෘත්තිය සාමාන්‍යයෙන් අපේ සමාජයේ ලොකු මේකක් නැති වුණත් ඒ වෘත්තියට ඒ කියන රාමදින්නාගේ තියෙන සුවදත්වය කියන්නේ අපි දකින ගීත දැන් සාමාන්‍ය ගීත ගැන විශ්ලේෂණය කරද්දී ගීත පහක් වගේ තමයි ලංකාවේ ඉතිහාසෙටම රාමදින්න ගැන තියෙන්නේ. ඒ වගේ මලින් මලට ඒ ගීතය ඊට පස්සේ වාරුණ ගෙන්සත වීරිය දෙන්නට වගේ ඊට කලින් ඒ කියන්නේ සිටි මහත්තයා අපි හිතන්නෙත් නැති ඉසවුකට රාමදින්නෙක් ගැන අනික ඒ ගීතවල මේ ජනමූල මේ ආభాෂය ඒවල තියෙනවා. ඒවල කියන්නේ අර ඒකේ ගීතේ ජනකවි වල ආభాෂය. ඉතින් ඒ වගේ ජනකවි ආభాෂයක් තියෙන ගීතයකට අපරදිග සංගීතයක් සම්මිශ්‍රණය කරනවා කියන්නේ ඒක හරි විරල අවස්ථාවක්. කියන්නේ ඒක ඇත්තටම හරි මේ සෑහෙන දක්ෂයෙක් වෙන්න ඕනේ මම නම් හිතන විදිහට. ඒ වගේ ජනමූල සාහිත්‍යයෙන් එන ගීතයකට බටහිර සංගීත අලංකාරයක් කරන එක මම හිතන්නේ මහේෂ් මහත්තයා දන්නවා. ඔව් ඔබේ පැහැදිලි කිරීමත් එක්කම ටිකක් දඩබ්බර ප්‍රශ්නයක් අහන්න පුළුවන්. හැබැයි ඊළඟ ගීතය අහලා අපි ඒ දඩබ්බර ප්‍රශ්නයට සමහරට දඩබ්බර උත්තර හම්බ වෙන්නත් ඉඩ තියෙනවා. එහෙම නැත්නම් බොහොම තැන්පත් නිවිච්චේම උත්තර හම්බ වෙන්නත් ඉඩ තියෙනවා. සඳවට රන්තරු කියන ඉතාම සුමිරු ගීතය දැන් අපි විදිමු. බඩගිනි වෙලා ගොඩ වුණු කල පුතුගේ ගෙට මායකිනියක ලෙස පෙනුනයි ලේලියට දරුසෙනේ හසින් ඇඟලේ පෙර ලුණී කිරට අම්මට බිරින්දද ලොකු වැඩි යෙන් නුබට සඳවටරන් තරු කැකුළු පිපේවා හිරුට වලාකුළු සලු පැල දේවා පොළොවෙහි මිනිමුතු කැට බිහි වේවා පුතේකුට අම්මගේ අග දැනේවා ගඟුලට ඇති බර දිය වැල නේදෝ පතරට ඇති හර සුදු වැලි නේදෝ ළඟට ඇති හැඩ යහගුණ නේදෝ සැප දරු සැප නේදෝ
මතරන් තරු කැකුළු පිපේවා හිරුට වලාකුළු සලු පැලදේවා ඔලොවෙහි මිනිමුතු කැට බිහිවේවා පුතේකුට අම්මගේ අගය දැනේවා එක්දස් නවසය විසි එකේ අවුරුද්ධ ජනවාරි මාසය 28 වෙනිදායි සිරිල් ටියුඩර් ප්‍රනාන්දු එහෙම නැත්නම් ඔබ සහ මා ඒ වගේම අනාගතයේ උපදින පරම්පරාවන් ආදරය කරන සී.ටී. ප්‍රනාන්දු මහතා උපත ලබන්නේ. එහෙම බැලුවම මේ ජනවාරි මාසෙ වෙද්දී අවුරුදු 100ක්. අවුරුදු 100ක් වුණාට නොව පැරණි වන රමණී. මම කිසි කලෙක මා දැන සිටි අන් කිසිවෙකු හා සැසඳෙන්නේ නොවෙමි. එහෙත් මම ඔවුන්ට වඩා හොඳ නොවෙමි නම් යටත් පිරිසෙයින් වෙනස් අයෙකුවත් වෙමි. මේ ප්‍රකාශය කරන්නේ දාර්ශනික රූසෝ කරන මේ ප්‍රකාශය සී.ටී. ප්‍රනාන්දු මහත්මයාටත් අදාළයි කියලා සුදාස් මාසකෝරාල කියන මහත්මයා 1948 ඔක්තෝබර් මාසේ 5 වෙනිදා දිනමින කාර්යාලයේදී මෙන්න මෙහෙම ලියනවා. මේ තියෙන්නේ ඒ පෙරවදන කුමක් සඳහාද මේ පෙරවදන? අම්බිලිමාමේ කියන ගී එකතුව සඳහා වන පෙරවදනයි මේ තියෙන්නේ. අම්බිලිමාමේ ගී එකතුව සඳහා වන පෙරවදන. ඔහොමම රූපරාමුව තෙද්දි මම මුල් පිටුව පෙරලන්නම්. මෙන්න මුල් පිටුව. අම්බිලිමාමේ සී.ටී. ප්‍රනාන්දු විසින් 1948 එතකොට මේක මුද්‍රණය කෙරෙන්නේ. බලන්න ඒ කාලේ තිබුණු තාක්ෂණය මේවා දෘශ්‍යාත්මක මානව විද්‍යාව වටිනාකම් තියෙනවා. සුමි මහත්මිය බොහොම ස්තුතියි මේවා පරිස්සම් කරලා තියාගන්න එක ගැන. ඔබ ගාවට එනවා අර දඩබ්බර ප්‍රශ්නේ මොකක්ද කියලා බලාපොරොත්තු වෙන්නේ නේ. දඩබ්බර ප්‍රශ්නේ මහේෂ් අයියගෙන් අහන්න ඕනේ. ඊට කලින් දැන් මේ නාවල පිටියේ ඉඳපු සී.ටී. ප්‍රනාන්දු මහත්මයා කොළඹ එන්නේ ඇයි කොහොමද ඒ කාලේ ජීවන සිද්ධි ගැලපුණේ? රස්සාව හම්බෙලා තියෙන කොළඹ. රෙජිස්ටර් රෙජිස්ට්‍රාර් ජෙනරල් ඔෆිස් එකේ. ලිපිකාර නෑ ඊට ඉස්සෙල්ලා වැඩ කරාලු තවත් ඔෆිස් එක. ඊට පස්සේ දෙවනියට තමයි මෙතනට ආවේ. 63 හඬ පරීක්ෂණයේ තියෙනවා. ඔව්. ඊට කලින් ගුවන්විදුලි ශිල්පියෙක් බවට පත් වෙනවා නේ. ඔව්. ශිල්පියෙක් බවට පත් වුණාට මේ එතුමාට සරල ගී පරීක්ෂණයේ අවස්ථාවක් උදා වෙනවා මේ අර විශේෂ ශ්‍රේණියේ මේ මොකක්ද කියන්නේ ඒකට අපි මේ වර්ගීකරණය 1963 නේ තියන්නේ. ඔව්. ඊට පෙර ආතුව එතුමා ගුවන්විදුලියේ ශිල්පියෙක් විදියට කටයුතු කරනවනේ නේද? ඔව්. සී.ටී. මහත්මයාගේ දැන් වැඩිහිටියෙක් විදියට ගායනා කරපු ළමා ගීත වැඩි ප්‍රමාණයක් තියෙන්නේ සී.ටී. මහත්මයාගේ. අම්බිලිපාමේ. ඔව්. දැන් අපි මේ තෝරගත්ත ගී එකතුවෙත් එහෙම නැත්නම් මේ මුද්‍රිත ගී එකතුවෙත් තියෙන්නේ අම්බිලිමාමේ ඒ සුවඳ රෝස මල්ලේලා ඒ උගක් අය පටල කරන සුවඳ රෝස මල්ලේලාගේ සුනිල් ශාන්ත මහත්මයාගේ එවැනිම ගීතයක් තියෙන මුල් පද ටික ඒ හා සමානව වැදෙන ඒ ගීතයයි මේ ගීතයයි දෙකක්. ඔව්. ඒ ගීතය රචනා කරේ අපේ හියුබර්ට් දිසානායක මහත්මයා, තනු නිර්මාණය කරේ සුනිල් ශාන්ත මහත්මයා. මේ ගීතයත් මේ සංගීත සංයෝජනය කරලා තියෙන්නේ අපේ පැට්‍රික් දිනපිති මහත්මයා. ඔව්. එතකොට දැන් ප්‍රසාද් 1963 නේ තීරණාත්මක සිදුවීමක් වෙනවා. ඒකට එන්න කලින් මුල්ම ඒ කියන්නේ HMV තැටියට එතුමා ගීත පටිගත කරනවා පින් සිදුවන්නේ කියන. ඔව්. ඒ දක්වා කොහොමද සිද්ධි ගැලපෙන්නේ? පින් සිදුවන්නේ ගීතය රචනා වෙන්නේ සී.ටී. ප්‍රනාන්දු මහත්මයාටම ගීත ලිව්ව RNH පෙරේරා මහත්මයා. එතුමාගේ ගීතාවලිය තුළ ගීත ලියලා තියෙන්නේ සී.ටී. ප්‍රනාන්දු මහත්මයාට විතරමයි. ඔව්. ඒකත් හරි රසබර කතාවක්. මොකද මේ සී.ටී. ප්‍රනාන්දු මහත්මයා නැවතිලා ඉන්න තිබ්බේ නුගේගොඩ ඒ RHN මහත්මයාලා ගෙදර. එතකොට ඒ ගෙදර පොඩි ලස්සන පරිසරයක් තිබිලා තියෙනවා. දැන් වගේ කොන්ක්‍රීට් වනාන්තර නැතුව ඇති මං හිතන්නේ ඒ කාලේ. ඉතින් ওই ගහක කුරුළු කූඩුවක් තිබිලා තියෙනවා. මොකද නිතරම ස්වභාව සෞන්දර්යයත් එක්ක බොම ගම්ම වෙච්ච පුද්ගලෙක් තමයි ඔය RHN පෙරේරා මහත්මයා. ඉතින් ඒ කුරුළු කූඩුවෙන් කුරුළු පැටව වගේක් ඒ අහලපාල ළමයි වගේ අරන් ගිහිල්ලා ඒ කුරුළු මේ මවයි කුරුළු පියයි අර මේ කුරුළු පූජනයේ විලාපය ඒ විලාපය හැද්දි මේ ඇයි උඹලා අඬන්නේ කියලා එහෙමත් අහලා තිනවා මේ RHN පෙරේරා මහත්මයා. ඒ කියන්නේ අත්දැකීම පෙතරම හරි සංවේදී අත්දැකීමක්. ඒක අහලා තමයි ඕක ගීතේ ලියලා තියෙන්නේ. ඔව්. ලියලා තියෙන්නේ. මහේෂය ප්‍රසාද් මේ
ඔය ගීතය ගායනා කරන නේද මේ සූර්ය රාණි කියලා ගායිකාව එයා තමයි සූර්යරාණි. ඒ කියන්නේ ඒ ගායිකාවත් අපි ඊට කලින් කොතනකවත් සඳහනක් එයා ඒ ගෙදර නැවතලා හිටිය කාන්තාවත් එහෙම මේ ඇත්තටම ඒ ආයි ගායිකාව ගැන දැන් මොකක් සමහර තැන්වල තියෙන රුක්මනදී මහත්මිය නෙමෙයි. ඒක ඇත්තටම මේ ගායනා කරේ සූර්යරාණි. ඒ සූර්යරාණි කියන මහත්මියගේ ගීත ඇත්තටම අපිට අහන්න හරි අඩුයි කියන්නේ ඇත්තටම ඇහිලා නැති තරම්. මම අහලා තියෙනවා සූර්යරාණි සහ රුක්මනදී අතර පොඩි ගායනාවක් තියෙනවා. මම ගීතය මොනවද කරන චිත්‍රපටයකට ගායනා ගීතයක් තියෙනවා. මේ සූරිරාණි කියන මේ කාන්තාව ගැන අපිට සඳහනක් හමු වෙන්නේ නැහැ. මේ පොඩි සම්බන්ධ ඒ කියන්නේ ගෙදර හිටිය කාන්තාවක් කවුරු කියන්නේ ලෑන්ඩ් ලේඩි හරි මොනවා නේ එහෙම කතාවක් කිව්වමට. ඒ මුල්ම ගීතයට සම්බන්ධ කරගන්නේ. දැන් මහේෂේ මට අර දඩබ්බර ප්‍රශ්නේ අහන්න තියෙනවා. ඒ තමයි දැන් සීටි ප්‍රනාන්දු මහත්මයා ඔහු වටා ගොනු වෙච්ච මේ ප්‍රේක්ෂක රැල්ල කැරල්ලක් විදිහට භාවිත කළා දෝ කියලා. ඒ කියන්නේ මුල ඉඳලම ඔහුව මහා සංගීත සම්ප්‍රදායෙන් බැහැර කරපු බව පේන්න තියෙනවා. ඒ නිසා ඔහුට ඊට පස්සේ බයක් තිබුණේ නැහැ ආයෙ මට මේක ඇතුළට යන්න ඕනේද? එහෙම මේ කැරල්ලක් දැන් දිනුෂ මම ඇත්තරම මේ මම කාලේ හිටියේ නෑනේ. හැබැයි මේ සේරම මේ දේවල් හොයන් යනකොට මට තේරුණා මෙහෙම දෙයි කියන්නේ ඇත්තටම මේවට ඔය දඩබ්බර වැඩ ඉස්සරහම කරේ සුනිල් ශාන්තය. ඒක පිළිගන්න ඕනේ. මොකද එතුමා මේක කරන්න එතුමා සෑහෙන බැට කෑවා. හරි අපි එතුමාට ඒ ගෞරවය දෙන්න ඕනේ. එතුමා මේ ගීත සම්ප්‍රදාය මේ ඉන්දියානු රාගධාරී සංගීතයට අමතරව මෙහෙම වෙන සංගීත ශෛලියන් තියෙනවා කියලා එතුමා සහ ආනන්ද සමරකෝන් කියන එතුමාත් අපේ ජනපැත්තෙන් එතුමා වෙන ශෛලියක් ගියනකොට සුනිල් ශාන්තයන් ඔය අපි කියන ප්‍රධානම ගීත දෙක කියන හඳපානේ සහ ඕලු පිපිලා කියන ගීත දෙකෙන් එක්තරා ශෛලියක් ගීත ශෛලියක් ගොඩ නැගුවා. සහ වස්තු බීජ ඒවට ගන්න. ඒ කියන්නේ හඳපානේ. එතකොට ඇල දියදුල ඇලදුල කියන්නේ ගමට ගේනවා. මේවට මේ දකින්න සංසිද්ධි වලට ගේනවා. එතකොට මහවැලි ගඟට ගේනවා. එම්බා ගංගා මහවැලි ගඟ ගැන ගේනවා. එතකොට ඔහොම ගොඩක් ඒම අම්මගෙන එතකොට එතුමාව මං හිතනවා එක්තරා විදිහට ඒක ජනප්‍රිය වුණ නිසා එතුමා එක්තරා විදිහක ඒ ලංකාවේ තිබ්බ ජනප්‍රියම ගීත අතරට මේ ගීත දෙක වැටුණානේ. ඒතර මං හිතනවා ඒ අනුව සීටි ප්‍රනාන්දු පීල්ලේ සෝම්පාලයන් එතකොට කාන්ති වක්වැල්ල වින්සන් ඩි පෝල් පීරි සිඩ්නි ආටිගල මෙවන්නන් මං හිතන්නේ යමු වුණා ගුවන් විදුලියට මේ ගීත ගායනා කරනකොට මේගොල්ලෝ ගායනා කරන්නේ මැන්ඩලින් තබ්ලා ෆ්ලූට් බටනලා සිතාර වලින් තමයි ගුවන් විදුලියේ මේ ගීත ගායනා කරන්නේ. මේ හැම සීටි ප්‍රනාන්දු මහත්තයා ගොඩාක් ගීත ආනඩින්කක් ඉන්නකොද සීනලොයි මීරු මාමල 1958 මගේ තාත්තා ඉස්සලාම මේ ගුවන් විදුලියට පටිගත කරා. පියුමේ පැණි බොති ඔය සේරම ගීත සඳවඩ අන්තර මේ ගීත සේරම ගුවන් විදුලියේ සරල ගී ආකාරයට මේ පටිගත කරා. හරි ඒ තැටි දිනන ගුවන් විදුලියේ. එතකොට ඊට පස්සේ ඒ අනුව මේ සීටි ප්‍රනාන්දු මහත්මයාගේ මේ ජනප්‍රිය අර සුනිල් ශාන්ත මහත්මයා හම්බුත් ජනප්‍රියතාවයම මෙතුමාට නිකම්ම ලැබෙනවා. චිත්‍රා සෝම්පාලටත් ඒක නිකම්ම ලැබෙනවා. මොකද ඒක වෙනස් මේ ශෛලිය. ඒතර මම දකිනවා එතකොට එතුමා මේ දැන් සුනිල් ශාන්ත මහත්මයා කියනවා දියගොඩ හඳපානේ කියනකොට සීටි ප්‍රනාන්දු මහත්මයා අම්බිමාමේ කියනවා. මේ වචනත් ඒ අනුව ගන්න. එතකොට සුවඳ රෝස මල් නෙවෙයි සුනිල් ශාන්ත මහත්මයා කියනකොට මේ අර සුවඳ රෝස මල් නෙලාවන සුවඳ රෝස මල් නෙලා එයා ඉපෙත් යනවා. අර එම්බාගා මහවැලි කියනකොට මෙයා ලෝවඩ් නින්දේ මේ අර ගොඩාක්දී ඔන්න ඔතන වට තේරෙනවද මම මේ කියන දේ. ඔව්. ඉතින් ඒක තමයි මම හිතන්නේ ඒ දඩබ්බර කියලා අපි කියන්නේ. අපි එතුමා ලොකු ජනප්‍රියතාවයක් ලැබුවා. ඒක දිගටම පවත්වාගෙන ගියා. අපි පස්සේ ඒවට මම අපි කියන්නේ එංගලන්තයට පවා එතුමා අරන් ගියානේ. එතුමාගේ ඒ කියන්නේ ඔවා කිව්වා වගේ අර එතුමා මේ වෙනස් දෙයක් කරන්න බය නැහැ කියන එක එතන තියෙන ඒ කතාව තියෙනවා. ලංකාවේ තිබුණේ මේ හුඟක් දුරට තිබුණේ ඉංග්‍රීසි ගීත වලට සිංහල වචන දාලා මේ අනුකරණය වෙච්ච ගීත රටාව. නැත්තම් හින්දි සංගීතයට සිංහල වචන දාලා ඒ වගේ රැල්ලක් තමයි මේ ඒ කාලේ ඇත්තටම තිබුණේ. ඒත සීටි මහත්මයා ඒකෙන් සම්පූර්ණ බිඳුනවා වෙනස්. මම මధుර ගීත අනු. සෝකන් තව පොඩි වෙලාවක් දෙන්න චූටි කතාවක් කියන්න. දැන් සුනිල් ශාන්ත මහත්තයා හදනවා මේවන් පිටිසරේ කියලා. ඒ කියන්නේ ඔය ආපිජියෝ ස්ටයිල් එක. CEG ඒ කියන්නේ සාගාපාසා සාගාපාසා ඔය. ඔන්න ඔය බලන්න ඔය කොටස අරගෙන CD ප්‍රනාන්දු මහත්තයා හදලා තියෙන ගීත ප්‍රමාණය මම කියන්න.
සඳ වටරන්තරු සරරරරර එක අම්බිලිමාමේ එතකොට දිලින්දු පැලේ රෑපැල් රැකලා අඹරුක් සෙව එතකොට පරවුණු මල් නැවත එතකොට දවස ගෙවී දැන් ටික ටික රණමොනරයි රණමුරයි කල්ලු මහවැලි මේ සේරම සගපාසාවලින් මේ ගොඩාක් ඒ කියන්නේ ඒ හෙවණැල්ල සුනිල් සාන්තයන්ගේ හෙවණැල්ල ඔහු හොඳට මේ ශෛලයේ ආරගෙන ඔය හවාන් ගිටයත් ඔය මේ ට්‍රයිඩ් එකනේ වදින්නේ මම හිතන්නේ මේ සේරම එකතු වෙලා මම හිතන්නේ මේ එහෙම ඒ මිනිස්සුන්ට ඒක කනට මම හිතන්නේ ඒ සද්දය හොඳයි ජනප්‍රිය වීමට තුඩු දුන්නා වෙන්න පුළුවන් තිබ්බා මම හිතන්නේ මම හිතන්නේ දැන් මහේෂ් දෙනපිටිය සංගීතවිද්‍යාව මගේ ළඟ තියාගත්ත එකේ සාධාරණ හේතු යුක්ති සහගත හේතු මට තියෙනවා කියලා ඔබට පැහැදිලි වෙනවා ප්‍රසාද් දැන් අපි හොඳ පොටකට අවිල්ලා තියෙනවා මෙතනින් අපිට කතාව ඉස්සරහට අරගෙන යන්නට පුළුවන් අපි ඊළඟ ගීතය අපිට විශාරද මනෝජ් පිරිස් සෑහෙන මහන්සි වෙනවා මේ වැඩෙත් එක්කම විශේෂයෙන්ම දැන් මහේෂ් දෙනපිටිය සහෘදය හැම එනවා කිව්වන් පස්සේ තවත් දුරටත් මේ සියුම් ස්වර පවා හරියට වාදනය කරේ කියන්නේ අනිත් වෙලාවට එහෙම කරන්නේ නැහැ කියන එක නෙවෙයි මේ කරට කර සටනක් තියෙන අවස්ථාවක් එක පැත්තකින් ගත්තාම සහ උපරිමයේ කියන්නේ සියලු දෙනාගේ විශේෂඥ දායකත්වය එක්ක උපරිමයේ මේ දේ කරනවා අද වැඩසටහනේදී. හරි දැන් අපි අහන්න ලෑස්ති එදා ඔන්චිල්ලේ නැගී කියන ගීතය. එහෙම කිව්වම ඔබ පොඩ්ඩක් විමතියෙන් කල්පනා කරනවා අපි කිව්වා සියපත් පොකුර ආරම්භයේදීම සීටි ප්‍රනාන්දු මහත්මයාගේ ජනප්‍රියම ගී 10ක් තෝරගන්න කියලා. ඔබ කවදාවත් අහලා තිබුණේ නැහැ එදා ඔන්චිල්ලේ නැගී කියලා ගීතයක්. ඔව් ඔබ අහලා තිබුණේ නැහැ. ඒක මට සහතිකයි. හැබැයි මෙහෙම ගීත මේ සියපත් පුකුරේ පමණයි. මේකට පාදක සටහනක් ෆුට්නෝට් එකක් තියෙනවා. ගීතය අහන්නකෝ. ඊට පස්සේ අපි ෆුට්නෝට් එක ලියමු. එදා ඔන්චිල්ලේ නැගී ඉහළ යන විට පැදී පැදී ගහේ බැඳි රැහැනත් ලිහි යයිද සැකයෙන් ගැහි ගැහි මදෙස බැලුවා කඳුළු හෙළුවා මූඩ විලියෙන් රතු වෙවි ඉන්නකෝ ඔය දෑත පොඩ්ඩක් දෙන්නකෝ ඇයිද කලබල අහක බල බල යන්නේ ඩිංගක් ඉන්නකෝ ආනේ ඩිංගක් ඉන්නකෝ ඔය දෑත පොඩ්ඩක් දෙන්නකෝ ඇයිද කලබල අහක බල බල යන්නේ ඩිංගක් ඉන්නකෝ මා වගේ කුඹුරේදී බැලක් ඉඳන දවසේදී පුංචි මා වගේ කුඹුරේදී බැලක් ඉඳන දවසේදී තනක් මඩේ එරි එරි එදා පැලසිට වූ හැටි තනක් මඩේ එරි එරි එදා පැලසිට වූ හැටි ආව මතකයි ඊයේ වගේ වයි දෙතුල් අවුවේ සැලි සැලි ආනේ ඩිංගක් ඉන්නකෝ ඔය දෑත පොඩ්ඩක් දෙන්නකෝ ඇයිද කලබල අහක බල බල යන්නේ ඩිංගක් ඉන්නකෝ වට කැලේ නාල විටදී ඔබ දොලේ
මට කැලේ නාන විටදී ඔබ දොලේ හිසක් ජලයේ කිලි කිලි දෙයක් දියමු කෙලි කෙලි හිසක් ජලයේ කිලි කිලි දෙයක් දියමු කෙලි කෙලි දැස නලවා සිනහා සැලුවා ලපටි මුහුණේ මල් පිපි ආනේ ඩිංගක් ඉන්නකෝ ඔය දැත පොඩ්ඩක් දෙන්නකෝ ඇයිද කලබල අහක බල බල යන්නේ ඩිංගක් ඉන්නකෝ එදා උන්චිල්ලේ නැගී ඉහළ යන විට පැදි පැදි එදා උන්චිල්ලේ නැගී ඉහළ යන විට පැදි පැදි ගහේ බැඳි රැහැනක් ලිහි යයිද සැකහෙත් ගැහි ගැහි ගහේ බැඳි රැහැනක් ලිහි යයිද සැකහෙත් ගැහි ගැහි මදෙස බැලුවා කඳුළු හෙළුවා මූණ විලියෙන් රතු වෙවි ආනේ ඩිංගක් ඉන්නකෝ ඔය දැත පොඩ්ඩක් දෙන්නකෝ ඇයිද කලබල අහක බල බල යන්නේ ඩිංගක් ඉන්නකෝ ආනේ ඩිංගක් ඉන්නකෝ ඔය දැත පොඩ්ඩක් දෙන්නකෝ ඇයිද කලබල අහක බල බල යන්නේ ඩිංගක් ඉන්නකෝ ඔබ මීට කලින් සහ ඔබ බහුලව අහලා තියෙන්නේ ආනේ ඩිංගක් ඉන්නකෝ කියන තැනින් පටන් ගත්ත ගීතය. ඒකට රසබර කතාවක් තියෙනවා. ඔය ගීතය ගායනා කරපු අද දවසේදී ගීතය ගායනා කරපු පීටර් රොසයිරෝ සහෝදරයා මහේෂයටත් ඒ කතාව කියලා තිබුණා. මහේෂයා මට හිමින් වැඩේ පටන් ගන්න කලිනුත් කන්ට කරලා තිබුණා. ඒ තමයි ගුවන් විදුලියේ සරල ගීත වැඩසටහනක් සඳහා තමයි සිටි ප්‍රනාන්දු මහත්මයා මේ ගීතය නිර්මාණය කරන්නේ. සරල ගී වැඩසටහනකට විනාඩි 15ක් ලැබෙනවා ගීත 3ක් ඉදිරිපත් කරන්න. මේ ගීතය සම්පූර්ණ ගීතයම පටිගත කළා නම් දිග වැඩි. මේ ගීතය රචනා කරන්නේ ඩී.සී. ජයසිංහ කියන මහත්මයා. එතුමා රචනා කරපු සම්පූර්ණ ගීතය තමයි අද ඔබ ඇහුවේ. ඒකේ පටන් ගන්නෙ එදා ඔන්චිල්ලේ නැගී ඉහළ යන විට පැදි පැදි ගහේ බැඳි රැහැනත් ලිහි යයිද සැකයෙන් ගැහි ගැහි මදෙස බැලුවා කඳුළු හෙළුවා මූණ විලියෙන් රතු වෙවි. හරි හැඩයි. මේක මගේම නිර්මාණයක්. මේක තියෙන්නේ මගේ පියා කුරුණෑගල ඉබ්බගමුවේ පොල්වත්තක ප්‍රධානය කළ ඉන්න කාලේ මගේ පාසල් නිවාඩුවට යනවා. මේකේ තියෙන්නේ ගොවියාගේ ගැමි ජීවිතයේ ජීවන චර්යාවෙන් කොටසක් තියෙන්නේ. මම දකිනවා මේ ගෑනු ළමයි හදිසියෙම පස්සේ වැඩ කරන්නේ නැතුව අද යනවා මේ හදිසියෙන් ගමනක් යනවා වගේ කියලා. ඒකට මම එකපාරට ගෙදරින් ඇක්ලා කිව්වා ඒ ළමයින්ට අනේ ඩිංගක් ඉන්නකෝ. ඇයිද කලබල? ඔය පොඩ්ඩක් ඉන්නකෝ කොහෙද යන්නේ කියලා වගේ ඇහුවේ. ඒක තමයි කෝරස් එක උනේ. ඊට පස්සේ ඒ ළමයි ගියා වත්තේ විශාල කුඹුරු ආයක් තියෙනවා. කුඹුරු ආයේ පැල හිටවන දවස. ඒ ළමයි මට හැල්ලා කිව්වා සර් අපි පුංචි මාමා කුඹුරු ආද පැල හිටවනවා. අපි ඒකට යනවා. මමත් ගිහිල්ලා බැලුවා. ඊපස්සේ ඒ අය මඩේ එරීගෙන උන්න හැටි තමයි කියවනේ හදවලේ. ඊට පස්සේ ඒගොල්ලෝ මඩ සෝදා ගන්න වත්තේ අනිත් කෙළවර තියෙන දොලක්. ওই දොලට යනවා නාන්න. දෙවෙනි පදේ තියෙන එකයි කුඹුග්ගහයට බට කැලේ නාන විටදී ඔබ දොලේ කියන පදේ තියෙන්නේ. ඊට පස්සේ හවස ඒගොල්ලෝ විනෝද වෙනවා ඔන්චිල්ලා පැදලා. නමුත් සිටිට එදා ගී ගායනට රේඩියෝ චලනයෙන් ලැබුණේ විනාඩි 3යි ගීයකට. ඒ නිසා මගේ තුන්වෙනි පදේ ගායනා කරන්න හොට බැරි වුණා. ඩී.සී. ජයසිංහ මහත්මයා අවුරුදු 89ක් විශ්වාසයි ඔබතුමාගේ ගිලන් ඇඳේ ඉඳලා මේ සියපත් පොකුර නරඹනවා.
ආනේ ඩිංගක් ඉන්නකෝ කියන මේ ගීතය අපි හරියට රස විඳිනවා ජයසිංහ මහත්මයා. ඒ ගීතය රස විඳින වාරයක් පාසා ඔබතුමාට ආයුෂ ලැබෙනවා සත්තයි. අපි පීටර් රොසයිරෝ මහත්මයාගේ සිංහල ගුරුතුමා තමයි DC ජයසිංහ මහත්මයා කියන්නේ. අපේ සහෝදර මාධවී ලාල් සරත් කුමාර මහත්මයාත් කිව්වා පුළුවන් නම් කැමරාවක් යවලා හරි ජයසිංහ මහත්මයාගෙන් විස්තර ටිකක් දැනගන්න කියලා. හරි. දැන් සූදානම් මගාව වටින ඡායාරූපයක් තියෙනවා. වටින කියලා කියන්නේ මේ සුමී ප්‍රනාන්දු මහත්මිය තමයි දුන්නේ. මෙන්න මේ ඡායාරූපය. මේ ඡායාරූපය කවුද සුමී ප්‍රනාන්දු මහත්මිය මේ ඡායාරූපේ ඉන්නේ කියලා අපිට කියන්න මට නම් ඉඟියක් තියෙනවා. ප්‍රියන්තගේ අම්මයි තාත්තා. ඒ කියන්නේ CT ප්‍රනාන්දු මහත්මයා සහ මැතිණිය. බිරිඳ. එතුමියගේ නම මොකද්ද? ධනවති ෆර්නෑන්ඩෝ. ඔව්. කොහෙදද මුණ ගැහිලා තියෙන්නේ? යාර රසිකාවියක්ලු. CT අංකල්ට සින්දු ලියුම් ලියලා තිනවා. ඊට පස්සේ කොහෙදලද ලියුම් ලියලා තියෙන්නේ? ඒගොල්ල අපේ බදුල්ලේ අම්මගේ මේ තාත්තා වැඩ කරලා තියෙන්නේ දියතලාවේ. මේ එහෙදි තමයි ලියුම් ලියලා තියෙන්නේ. ඔව්. ලියුම් ලියුවම දවසක් බර්ත්ඩේ එකට මේ CT අංකල්ව ඉන්වයිට් කරලා තියෙනවා. එහෙ දියතලාවට. පස්සේ මේ පස්සේ ඉතින් එහෙ පියානෝ එකක් එහෙම තියෙනවා සින්දු කිව්වලු. ඊට පස්සේ මේ කොහොම හරි යාළු වෙලා දෙන්න. නමුත් ගෙදරින් විරුද්ධයි. කොයි ගෙදරින්ද? මනමාලිගේ පැත්තෙන්. මනමාලිගේ පැත්තෙන් විරුද්ධයි. පස්සේ හේතුව දන්නේ උඩරට මේ පාත්‍යෝ කියලා. උඩරට මහතරට ඒකද එහෙම නැත්නම් මේ සින්දු කියලා හරියන්නේ නැහැ. ජනප්‍රියත්වය. ඔව්. ආදර කතාව ඒ කතාව තමයි ඒක. පස්සේ ඉතින් මෙයා මේ හොරෙන් තමයි බැඳලා තියෙන්නේ. හොරෙන් බැඳලා තියෙන්නේ. ඔව් මේ හැන්දලට නේද? හැන්දලට මහේෂය දන්නවද ඉස්සරේ? ඔව්. මම දන්නේ මම මොකද අපේ තාත්තේ කතාව කියනවාද කියලා. අපේ තාත්තටත් එහෙම ප්‍රශ්න කරලා තිබ්බා. එහෙමද? හැන්දල තමයි ඉඳලා හැන්දලදී බැඳලා අර මේ මඩවල මාධව මඩවලගේ තාත්තා හරි තමයි ඒ දෙන්නම මේ එතකොට මේ ප්‍රියන්තල තාත්තත් වැඩ කරලා තියෙන රෙජිස්ටර් සමහර මේ මහේෂයේ කතාවත් කිව්වයින් පස්සේ ඒ කියන්නේ පැට්‍රික් දෙනපිටිය මහත්තයා කතාවත් කිව්වයින් පස්සේ ඕක ගලප ගන්න පුළුවන් ඒ ප්‍රසාද් දන්න දේවල් තියෙනවා ඒකත් එකතු කරන්න පුළුවන් ඊට පස්සේ මේ ඉතින් හොරෙන් ඇවිල්ලා මේ අංකල්ලා තමයි අස් අංකල්ලා එහෙ ඉඳලා තියෙන්නේ මේ ඉඳලා මේ පස්සේ කුලියට දෙහිවලට ඇවිල්ලා තියෙනවා සූ එක ළඟ ටියන්ත් එතකොට මේ ලතා ඇන්ටිලත් ඒ ළඟ ඉඳලා තියෙන්නේ ගෙවල් ළඟ මුල්ම කාලේ ඉස්සලම ඔය අම්බිලිමා මේ දැන් අපි කිව්වේ මේ මුල්ම ගීත ආර්.එච්.එන් පෙරේරා මහත්මයාගේ එතුමාගේ ගීත ලියනකොට තමයි ළමා ගීත උගක්ම කියන්නේ ඒ ගීත ඇත්තට ළමා ගීතනේ දැන් බරබාගේ වගේ වැඩිහිටි ගීතයක් ඒ වගේ ගීත එහෙම එද්දී කොළඹ මේ කියන්නේ සාමාන්‍ය උසස් පැලැන්තියේ ප්‍රභු පිටිසට මේ සිංහල ගීතය අරන් ගියේ CT මහත්මයා. ඒ ගීත කියන්නේ ඒගොල්ලෝ අහපු සෛලයට වඩා ලංකාවට අපේ සංගීතයට අපේ විවහාරයට අදාළ වන ගීත ඔක්කොම CT මහත්මයා නිර්මාණය එද්දී CT මහත්මයාගෙන් ලොකු ඉල්ලුමක් තිබුණා මේ ඔය හෝටල් වල ගල්ගිසමා හෝටලේ ගවුල මෝදර්මා හෝටලේ කියන්නේ එතුමාගේ ගීත නොගැයපු දවසක් නම් හරි කලාතුරකින් තමයි ඒ වගේම ලොකු මේ ප්‍රසාදයක් එයාගෙන් ලැබුණා. ඒ වගේ ලොකු පැලන්තියක් සිංහල සින්දු අහන්න මේ පිහිකිරීමේ පුරෝගාමිය තමයි CT ප්‍රනාන්දු මහත්මයා. ඔව්. ඒ කියන්නේ මේකේ තියෙන්නේ සමාජ සංස්කෘතික කාරණාවක්. එහෙම නැත්නම් සංස්කෘතික දේශපාලනයක් මෙතන තියෙන්නේ. ඒ කියන්නේ කොළඹ ඉහළ පැලැන්තිය එහෙම නැත්නම් කොළඹ මධ්‍යම පාන්තික පැලැන්තියේ ගෙවල් වල ඉංග්‍රීසි සින්දු තමයි ඇහුවේ. ඒ ඉංග්‍රීසි තනු දැන් CT ප්‍රනාන්දු මහත්මයාගේ ගීත හරහා වෙන වෙනස සරසවිය 1967 ඔක්තෝබර් 1 වෙනි ඉරිදා පුවත්පත මෙහෙම කියනවා. මවුන්ට් ලැවිනියා හෝටලේ ලිටල් හට් කියන තැන මෙතෙක් කල්ම ගී ගැයුවේ ඉංග්‍රීසියෙන් පමණයි. සිංහල ගායකයෙක් වශයෙන් බටහිර සංගීත කණ්ඩායමක් සමග පළමුවෙන් එතන ගී ගැයීමේ වරප්‍රසාදය දැන් CT ලබාගෙන තියෙනවා කියලා සරසවි පුවත්පත කියනවා. මහේෂයේ සූදානම්ෙන් ඊළඟ ප්‍රශ්නය ඔබට. හරිද? ඊළඟට තිස්ස අබේසේකර මහත්මයා තමන්ගේ අයාලේ ගිය සිතක සටහන් කියන තීරුලිපි එකතුවේදී ලිපි සරණේදී තර්කයක් ගොඩනගා ගන්න හදනවා CT ප්‍රනාන්දු මහත්මයා ඇතුළු මේ කුලය පිළිබඳව.
ස්වර රටාව මධ්‍යම පාන්තික මහගෙවල් වල බහුලව දක්නට ලැබුණු පියානෝවේ ඛණ්ඩිත ස්වර වාදනයට ලෙහෙසියෙන් ගැලපුණු බැවින්ද මේ කතාව පටන් ගන්න එතුමා නිල්ලහස් තලයේ ගීතය පිළිබඳව කරන විග්‍රහය. ඒ කියන්නේ නිල්ලහස් තලයේ ගීතය ලොකු ගෙවල් වල කොළඹ මහ ලොකු ගෙවල් වල පියානෝවෙන් වාදනය වුණේ ඇයි කියන කාරණේට තමයි තර්කය ගොඩනගන්නේ. ඒ ස්වර රටාව මධ්‍යම පාන්තික ගෙවල් වල බහුලව දක්නට ලැබුණු පියානෝවේ ඛණ්ඩිත ස්වර වාදනයට ලෙහෙසියෙන් ගැලපුණු බැවින්ද වෙනත් හේතු නිසාද මොහිදින් බෙක්ට වඩා සීටි ප්‍රනාන්දුත් GSB රාණි පෙරේරාට වඩා චිත්‍රා සෝමපාලත් ධර්මදාස වල්පොලට වඩා කාන්තිවක් වෙල්ලත් අපරට මධ්‍යම පාන්තිකයන්ට රුචි වූයේ ඇයි මහේෂයේ? ඒකයි මහන්න ඕනේ. මට හිතන්නේ ඇත්තටම ඒ ගුවන් විදුලියෙන් ඇත්තටම ඒ කියන්නේ ගුවන් විදුලින්නේ ගොඩක් කරලා මේ ගීත අහන්න ලැබුණේ. ඔව්. ඒ කියන්නේ මේ දැන් මේ වගේ එතන ගොඩාක් මම හිතන්නේ ඉන්දියානු සංගීතයට මුල් තැන දුන්න යුගයක සහ ගුවන් විදුලි මාධ්‍ය ක්‍රමය මේ සේරම ගායකයන්ට ගීත ගායනට වෙලා තිබ්බේ. ඉතින් ඒයින් බැහැරව ගිය ඒ වැඩ කරන්න ගිය ගොඩක් කට්ටිය තහනමට ලක් වුණා. සංගීත සාන්තන්ගේ සිට. ඔව් සංගීතඥයෝ ගායක රෙඩි. මොකද ගොඩක් කරලා බැට ගායවේ ගායකයෝ සංගීතඥයෝ. මොකද ඔය කියන මේ අපි කියන ඔය බටහිර මේ කන්තාරු සංගීතයේ පල්ලි සංගීතයේ හාමනී සේම එහෙම නැත්නම් ඔය රිද්ම්ස් එහෙම නැත්නම් බටහිර වාද්‍ය භාණ්ඩ මේවා නම් වශයෙන් කිව්වොතින් BS පෙරේරා මහත්මයා තහනමට ලක් වුණා. ආර්.ඒ. චන්ද්‍රසේන මම හිතන්නේ එතුමත් තහනමට ලක් වුණා මේ පියානෝ වැනි දේවල් මේ බටහිර ආකාරයට මේ වාදනය කිරීම නිසා. හැබැයි මම හිතන්නේ මොහමඩ් ගවුස් කියන සංගීතඥයාගේ අපි ගත්තොත් එතුමා මේ පියානෝ වාදනය කරලා තියෙනවා. වයලින් වාදනය කරලා තියෙනවා. හොඳටම මේ හැබැයි ඒවා ඉන්දියානු මේ හැඩේ ගත්ත නිසා ඒ ගීතට ප්‍රශ්නයක් නැගුණේ නැහැ. එතකොට මේ ඔබ අහන ප්‍රශ්න මම කියන්න ගියේ ඒක නිසා ගොඩක් වෙලාවට දැන් පිට දැන් මට මතකයි අපේ මෙල්රොයි දපන අංක අයියා මට කිව්වා සිඩ්නි ආටිකලයන්ගේ ගීත ඒත් ඒ වගේ මේවා මේ ගෙවල් වල තැටිය මාර්ගෙන් තමයි ගොඩක් අය අහන්නේ. ඉතින් ඒ සීටි ප්‍රනාන්දුත් වනේ තැටි නිසා ඒ ගෙවල් වල ජනප්‍රිය වුණා. ආ ගුවන් විදුලියෙන් තහනමට තිබ්බත් මේ මිනිස්සුන්ට ඒක නවත්තන්නට බැරි ගියා. ඒ කියන්නේ ජනප්‍රියව නවත්තන්නට බැරි ගියා. ඒක ආකර්ෂණයක් තිබ්බ නිසා. දැන් මහිත ප්‍රසද්ද ඒ කියන්නේ සංගීත ක්ෂේත්‍රයට පිවිසෙනවා සීටි ප්‍රනාන්දු මහත්මයා 40 දශකයේදී. නමුත් ගුවන් විදුලියට ඊට පහු වෙනවා වගේනේ. දැන් මේ කියපු කාරණාව තහවුරුනේ. ඒ කියන්නේ ගුවන් විදුලියේ නෙවෙයි රසිකයා අතරට සීටි ප්‍රනාන්දු මහත්මයා ගෙන ගියේ අර විකල්ප ධාරාව. HMV තැටි තමයි මේ ගීත ගායනා කිරීම. දෙකේ තමයි එයා පටන් අරන් තියෙන්නේ. පටන් අරගන්නේ. HMV තැටියක තමයි ඉස්සෙල් වෙච්චින්නේ. ඉස්සලාම තැටියට පින්සු දුවන්නේ නේ. 52 HMV තැටියට පටිගත කරලා තියෙනවා. මම දන්න ඒක කොහොමද උනේ කියලා. 52 නෙමෙයි 48 වගේ තමයි. ඔව් දැන් ඒ පිළිබඳ පර්යේෂණ කරන්නේ මහාචාර්ය සුනිල් ආරියරත්නයන් පර්යේෂණ කරනවා. එතුමත් මේ කාරණා ගැන ඔය වර්ෂ සම්බන්ධයෙන් සඳහන් කරනවා. මේ නිශ්චිත වර්ෂ පිළිබඳව අපි ඔව් හොඳයි. මම කැමති පොඩ්ඩක් කතා ඒ කියන්නේ අර තර්කයට යන්න. ඒ කියන්නේ ඔබ ගෙනාපු තර්කය තමයි ගුවන් විදුලිය හරහා නෙවෙයි සීටි ප්‍රනාන්දු මහත්මයා ජනතාව අතරට යන්න ඉවහල් වෙන්නේ තැටිය. ඒ කියන්නේ HMV තැටිය, LP තැටිය, EP තැටිය අන්තිමට ඒ කියන්නේ දිනස මොකද ගුවන් විදුලියේ දැන් සීනලෝ මිහිරමය මාලි බොහොම නිකන් මේ අපි පැදුරු සාජ්‍යයක් ගහනවා වගේ තමයි පටිගත කරලා තියෙන්නේ. හැබැයි තාත්තා කියලා තියෙනවා මේවා සේරම නැවත පටිගත කරා කියලා බටහිර විදියට. ඒතකොට තමයි මේ ගීත ජනප්‍රිය වුණේ. යා මම උදාහරණයක් විදිහට අපි ගත්තොත් සීනලෝ මිහිරමය මාලි 67 අලුත් නිකන් පොඩි 6 ආකාරයට පරවුණු මල් නැවත නැතේ පිපෙන්නේ කියලා. ඒ ගීතය රස විඳුණු. හැබැයි අවුරුදු 100ක් උපන්දිනය සමරනවා 1970 මේ යනවා සීටි ප්‍රනාන්දු මහත්මයා. ඔහු පරවුණු මලක් නෙවෙයි. ඔහු නැවත නැවතත් සුවඳ දෙන මලක්. පරවුණු මල් නැවත නැතේ පිපෙන්නේ තලේ නැදැලිලා ගලන්නේ දවසක් ගත වුණා කියා හිරුවවරෙක් කිලී කිය සමදා නැද සඳ පායන්නේ රුමල් නැවත නැදේ පිපෙන්නේ තලේ නැදැලිලා ගලන්නේ දවසක් ගත වුණා කියා හිරුවවරෙක් කිලී කිය සමදා නැද සඳ පායන්නේ
හීන ලොවේ විදි කියාදැ සීත සුලන් සීතලය හමා කියාදැන් එන්න තුටින් එකතු වෙලා ඉදිමු වෙනෝදැන් අරුමුණු මල් නැවත නැද පිපෙන්නේ තලේ නැද හැලිලා ගලන්නේ දවසක් ගත වුණා කියා හිරුවවරේ කිලි කිය සමදා නැද සඳපා යන්නේ තලේ නැද හැලිලා ගලන්නේ දවසක් ගත වුණා කියා හිරුවවරේ කිලි කිය සමදා නැද සඳපා යන්නේ අරුමුණු මල් නැවත නැද පිපෙන්නේ තලේ නැද හැලිලා ගලන්නේ දවසක් ගත වුණා කියා හිරුවවරේ කිලි කිය සමදා නැද සඳපා යන්නේ තිසර ඒ සින්දුවේ අන්තිම හරියේදී අන්තිම කොටසේදී නිකන් අපේ වාද්‍ය වෘන්දය දිහා බලද්දි මනෝජ්ජය දිහා බලද්දි වැඩේ අත්තරිය වගේ හිතුවම අපිත් හිතුවා ආයේ ටේක් එකකට යන්න වෙයිද කියලා. දැන් ප්‍රසාද් ප්‍රනාන්දු මේ අපේ গিitar වාදනය කරන සහෝදරයා කියන්නේ මේක තමයි සීටි මහත්මයාගේ ස්ටයිල් එක. සමහර වචන අත්තරලා දානවා. ඒ ඔහුගේ ඌරුව ඒක තමයි. දැන් මම ප්‍රසාද් ගාවට යන්න කැමති. මේ ප්‍රසාද් ගාව ඉඳලා ඒ ප්‍රසාද් ගාවට හේතුව තමයි ප්‍රසාද් මේ 1973 ගුවන්විදුලියේ තිබිච්ච ගුවන්විදුලි ශිල්පීන් ගායන ශිල්පීන් ශ්‍රේණිගත කිරීමේ පරීක්ෂණය ආందోලනාත්මකයි. ඔව් නේ? ඔව්. ඒතර මේ ඒ සාර පරීක්ෂණයේදී මේ සීරේ මහත්මයාට සමහර ව්‍යංජන උච්චාරණය කිරීමේ පොඩි කියන්නේ උපතින්ම තිබ්බ මේ ලක්ෂණයක් තිබුණේ මේ ඇත්තටම සයන්න. සමහර අක්ෂර මේ සමහර එතුමාගේ දත් අතර තිබ්බ පොඩි මේ පිහිටීම සයන් උච්චාරණය කිරීමේදී පොඩි අවස්ථාව සමහර අවස්ථාවලදී එතුමාට අවාසියක් වුණා. ඉතින් ඒ සල්ලගේ පරීක්ෂණයේ හිටියේ මේ අපේ රටේ ප්‍රකට සංගීතඥයින් දෙන්නෙක් සහ සුනිල් සාන්ත මහත්මයා. මම සුනිල් සාන්ත මහත්මයා නම කියන්නේ මොකද මේ සුනිල් සාන්ත මහත්මයා තමයි සීරි මහත්මයාම සල්ලගේ පරීක්ෂණයෙන් එතුමාගේ මනාපය ලබා දීලා එතුමා ගායන හැකියාව තීරණ කියලා මම කියන්නේ එතුමා තමයි සමත් කරන්නේ. ඒත් අනිත් පෙරකී සංගීතඥයෝ දෙදෙනාම පිටිදිග සංගීත ආభాෂය ගැයීමේ පිළිබඳව මේ සීරි ප්‍රනාන්දු මහත්මයාට ගැයීමේ නොහැකියාව කියන්නේ දක්ෂතාව මදි කියන සංකල්පයේ මත පිළිලා තමයි එතුමාව ඒකෙන් අසමත් කරන්නේ. ඒ 1973 වර්ගීකරණය. එහෙම නේද සුමි මහත්මිය? ඔව්. දැන් තිස්ස අබේසේකරන් ආචාර්ය තිස්ස අබේසේකරන් තමයි දිගින් දිගටම මේ සීටි ප්‍රනාන්දු සුනිල් සාන්ත ආනන්ද සමරකෝන් මේ ත්‍රිත්වය එහෙම නැත්නම් මේ කුලය පිළිබඳව වාද කරන්න ඉස්සරහට එන්නේ. ඒකෙත් සංස්කෘතික කාරණාවක් තියෙන වෙන්න පුළුවන්. තිස්ස අබේසේකරයන් කොළඹ එක පැත්තෙන් ගත්තාම වලව් පෙළැන්තියට සම්බන්ධයි. එතුමා ඉංග්‍රීසි මාධ්‍ය අධ්‍යාපනය ලබන අධ්‍යාපනය කියන්නේ අවිධිමත් අධ්‍යාපනය වුණත් එතුමා ඉංග්‍රීසි මාධ්‍ය හසුරුවනවා. ඔහු තමයි හැම විටම අර ස්කිවාගේ සිඩ්නි ආටිගල බී.එස්. පෙරේරා සෝබන සැන්දෑවේ වගේ ගීත ගැන පුවත්පත්වල ලිපි ලියන එතුමා ඔය 73 පරීක්ෂණය ගැන කියනවා. දැන් නියමිත ගායනා විදි හා ප්‍රකාරයන් ඉදිරිපත් කළ සීටි සමුගෙන ගිය පසු සුනිල් සාන්තයන් තමන්ගේ විනිශ්චය කිසිදු පැකලීමකින් තොරව නියමිත ආකෘති පත්‍රයේ සඳහන් කළේය. එනම් සීටි ප්‍රනාන්දු විශිෂ්ට ශ්‍රේණියේ ගායකයෙකු ලෙස වර්ග කළ යුතු බවයි. එහෙත් පරීක්ෂණ මණ්ඩලයේ අනෙක් දෙදෙනාගේම අදහස වූයේ සීටි ප්‍රනාන්දු පෙරදිග සංගීතයේ තානාලංකාර ගැයීම අතින් දුර්වල බවය. එහෙත් තමාගේ තර්කය වූයේ කටහඬක ගායන ශක්තිය තීරණය කිරීමේදී ඒ ගායකයාට හුරු පුරුදු ගායන සම්ප්‍රදාය අනුව කරන ලද ගායනය ඒ අනුව වර්ග කළ යුතු බව කියලා සුනිල් සාන්තයන් තිස්ස අබේසේකරන්ට කියලා තියෙනවා. දැන් මේ 136 වෙනි පිටුවේ අයාලේ ගියේ සිතක සටහන් කියන ලිපියේ ආචාර්ය තිස්ස අබේසේකරන් කියනවා මේ තීරණය ගැන එදා විනිශ්චය මඩුල්ලේ සිටි කියලා නම් දෙකක් තියෙනවා ප්‍රවීණ සංගීතවේදීන් දෙදෙනෙකුගේ. ඒ නම් දෙක මම මේ කියන්නේ නැහැ.
මම දොස් නොපවරමි ඔවුන් එදා කළේ සම්මතයට අනුකූල වීම පමණි කියලා තිස්සබීසේකරයන් ඒ ගැටලුව ඒ විදිහට निराකරණය කරනවා. ගුවන්විදුලි මාහල තියෙන ඊට පස්සේ නිවිල් ජයවීර මහත්මයා ආවයින් පස්සේ මේ බාධක නිදහස් කරලා තියෙනවා. දැන් මයිෂේ අපි ඊළඟ ගීතයට අහන්න යන්න ඕනේ. හැබැයි ඊට කලින් අර ඔබ ඊටාම කදිම සංසන්දනයකට ආවා. ස්වර රටා කිහිපයක් මතු කළා. දැන් මේ වැඩසටහනෙන් අපි දිගටම තියාගන්න මොන හරි තියක් අපි ඔළුවල තියාගන්න තියක් තියෙන්න ඕනේ. ස්වර රටා මං කියන්නේ ඇත්තම මේ රිද්ම්ස් ගැන කතා කරන්න මං කලින් කතා කරා ස්වර රටා ගැන මං කියන්නේ අර ආපිජියස් ගැන ඒ වගේ තව තිබ්බා සුනිල් ශාන්ත මහත්මයාගේ තව තිබ්බා නිකන් සුමට ගායන ශෛලියක් තිබ්බා නිකන් සරිගම් පදේ සුදු කීස් වලින් යන නිකන් සාසානී දාද පාපා වගේ නිකන් පල්ලහැට එන නැත සරිගම පා වගේ හරි බොහොම ඒ වගේ ඒ බලන්න මේක සීටි ප්‍රාන්දු මහත්මයා විතරක් නෙමෙයි ගොඩාක් ගායකයෝ මේක මෙයා කරේ කියන්නේ මේ සුවඳ රෝස මල්ලෙලා මද දෙදදල වෙන්න අප නැලබෙන්නේ බැබලෙන හඳ ඒ වගේ ඕ ගීත ගොඩාක් තියෙන ওই විදිහට යනවා. ඒක මේකක් රිද්ම වල මම දැක්කා. එතකොටම මේ ඒ කාලේ ඩ්‍රම්ස් වගේ වාදන බාණ්ඩ එන්න කලින් තිබ්බා බොංගෝස්. දැන් අපි මේ මනෝජ් පිරි සංගීත අධ්‍යක්ෂතුමා ගහන්නේ මේ බොංගෝස් පෙයාර එක. ඒක තමයි ගොඩක් වෙලා ඩ්‍රම්ස් විදියට පාවිච්චි කරේ ඒ කාලේ. ඉතින් අඹරුක් සෙනෙල්ල වගේ ගීත ගොඩක් වෙලාට මේ බොංගෝස් ආකාරයෙන් වාදනය කරලා තියෙනවා මම දැනුවත්. ඒ අතරම දැන් ඔය මං කිව්වා SLBC එකේ ගීත පටිගත කරාන් පස්සේ නිකන් තබ්ලා සිතාර් පොද ඒවනේ මේ කපන මණ්ඩලයට අහු වෙන්නේ නැහැ. එතකොට ඒවා පාස් වෙනවා. හැබැයි අර තැටිගත කරනකොට දැන් මේ ගීත බලන්නකො මේ මල්ලෝකේ රාණි. එතකොට රන් රංගෙදී පීරාලා. මේවා මේ ස්විංగ్ ආකාරයට ස්විංగ్. මේවා බටහිර මේ ඔය කියන ප්‍රභූ පැලන්තියේ මේ අහන ගීත. ඔව් රන් රංගෙදී පීරාලා චික්කඩින් ඒවා ගානේ මල්ලෝකේ රාණි ඒ වගේ රිද්ම් එක. එතකොට මාච් ආකාරයට ගාන අවදි වන්න ඩ්‍රික් ට්‍රක් ඩිග්‍රඩක් ඒ 68 මාච් බීට් එක. එතකොට හෙළ ජාතික අභිමා චක් ඒ වගේ මාච් කරා. ඔය මාච් වලට ගොඩකට පාවිච්චි කරන මේ ගීතනේ. එතකොට වෝල්ස් ආකාරයට මා බාල කාලේ චක් 3-4 කියලා කියන්නේ ඒ ස්ටයිල් එකේ ඔසෙම යුරෝපියානු මේ සංගීත ඡන්ද වටරන්තරු සේරම යුරෝපියානු වෝල් ශෛලිය. ඒතර ඔය දැන් ආණ්ඩ ඩිංකක් ඉන්නකෝ. ඒකට කියන්නේ චාචා ශෛලිය කියලා. අපි දැන් ගහයි චාචා කියන ශෛලිය. එතකොට ලස්සන පුර හඳපා ඒකල රුම්බා. තරක්ක තක්ක දුන්ද ඒ රුම්බා ශෛලියට ගහන ශෛලිය. චාචා වගේ තමයි. ඉතින් ඕකේ බසනෝවා ශෛලියට ගහලා තිබ්බා මේ ගීත පියු මෙහි පැන්නේ බොති ඩික් ටක් ඔන්නෝම ඔය රිද්ම්ස් වල පේනවා මේවා සේරම මේ කාලේ මේ මිනිසුන්ට මේ තබ්ලා වලින් ඇරෙන්න මේ වගේ රිද්ම්ස් ඇහිලා තිබ්බේ නැහැ. ඉතින් මම හිතන්නේ මේවා සේරම එකතු වුණා. මම හිතන්නේ නවතාවයක් දැක්කා මේ ගීතවල. අනිතක මේ හැම සම්ප්‍රදායේ ඉන්න මිනිස්සු කොට්ටාශයක් ඉන්නවා. සම්ප්‍රදාය නැති මිනිස්සු හරි විශ්ව සංගීතේ විශ්ව භාෂාවක් විදිහට පිළිගන්න ගොඩක් මිනිස්සු ඉන්නවා. ඉතින් මේ මිනිස්සු අතර මේ ගීත ජනප්‍රිය වුණා. ඔව්. ඒ අනුව ගත්තම සීටි ප්‍රනාන්දු කියන ජනේශ්වර ගායකයා එක පැත්තකින් ගත්තාම ඔහු ලංකාවේ පොප් ගායකයෙක් කියලා හඳුන්වන වගේම ඔහු හරි කමර්ෂල් සිංගර් කෙනෙක්. ඒ කියන්නේ ඔහු දන්නවා වෙළඳපොළ මොකද්ද තියෙන්නේ කියලා, මාකට් එක මොකද්ද තියෙන්නේ කියලා දන්නා. එතන නිලේ ඔහු අල්ලලා තියෙනවා. දැන් ඔබ කියපු නිදර්ශන ඔක්කොම නැවත වතාවක් හරියටම හරි. මේ බලන්න මා බාල කාලය කියන ගීතය. දැන් මේ ගීතය අර කියපු බටහිර ආර්ව අනුගමනය කරන බටහිර සින්දු අහපු කොළඹ ප්‍රභූ පවුල්වල වගේම මේ අපේ ගාල්ලේ වගේ ගම් පළාත්වල ඕන තරම් මේ ගීතය අහලා තියෙනවා. අපි මා බාල කාලය කියන ගීතයයි දැන් අහන්නේ. බාල කාලේ අම්මාගේ උකුලේ නලවුණු තාලේ මට තාම සිහිවේ. මා බාල කාලේ අම්මාගේ උකුලේ නලවුණු තාලේ මට තාම සිහිවේ. පෑ ආදරේම හොවමින් තුරුල්ලේ නැහිම වූයේ මැනී මගේ ඇදුන්නු ආවි ගඟුලේ ගිනාවි මට තාම සිහිවේ.
ඇගේ ගීතරාවේ මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ මා බාල කාලේ ඔබගේ ධනයයි සිතා ඉවසීම කරුණා ගුණදම් ගොතා දුරලන්න වංචා මදමාන්‍ය ඊර්ෂා මේවාගේ මට අවවාද දුන්නා මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ මා බාල කාලේ මේ පුංචි ලංකා ඔබගේ පුතේ ඇරැක්ම ඇත්තේ පුතුගේ අතේ නන්වාල ස්නේහේ රට දැකෙරෙහි රැකගන්න සැමදා ඇගෙනාමෙ පුතුනේ මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ පෑ ආදරේ මා පොවමින් තුරුල්ලේ නැගීන වූයේ මැනී මගේ ඇදුන් පොවල් ගඟුලේ ගිනාවි මට තාම සිහිවේ ඇගේ ගීතරාවේ මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ මා බාල කාලේ මේ ගීතය කොයතරම් පාසල් තූර්යවාදක කණ්ඩායම්වල අනුවාදනය කරනවද? දැන් අර මහේෂ් දෙනිපිටිය මහත්මයා මීට කලින් කිව්වා මේ සිටි ප්‍රනාන්දු මහත්මයාගේ ගීතවල තිබිච්ච රිද්ම රටාවන් පිළිබඳව. එතකොට හෙළ ජාතික අභිමානයේ මේ මා බාල කාලේ අවදිවන්න මේ ගීත අර බ්‍රාස් බෑන්ඩ්ස් වල ප්ලේ කරන්නේ අදටත් වාදනය කරන්නේ ඔය කියපු තාක්ෂණික රහස හින්දා. දැන් සිටි ප්‍රනාන්දු මහත්මයා දැන් මේ ප්‍රනීත් ගායනා කළන ප්‍රනීත් නූතන පරම්පරාවේ නායක ගායකයෙක් ඔහුගේ රිද්මයත් ඒකට කෙලවරට එකතු කරනවා. එහෙම තමයි හැටි. එතකොට දැන් මේ නූතන පරම්පරාවේ ගායක ගායිකාවන්ට පවා මේ ගීත ගායනා කරන්න ඉඩක් දුන්න නේද කියලා මට හිතෙනවා සිටි ප්‍රනාන්දු මහත්මයා. ඔහු කියනවා මාගේ ගීත මෙහි සඳහන් පරිදි නිවැරදි ලෙස ගායනයෙන් වාදනයෙන් හෝ කියවීමෙන් ඔබ කිසියම් ආසාදයක් විඳින්නේ නම් ඔබ පිනවීමට මාදර උත්සාහයේ සඵල වූ වාසේ හැඟේ. ඒ කියන්නේ මේ පොත් විදියට මේ තියන්නේ ගීත 100 අංක 2 සිටි ප්‍රනාන්දු ගීතාවලි අංක 2. එතන පෙරවදනේදී එතුමා කියනවා මේ ගීත මම ස්වර ප්‍රස්තාරයකම දාන්නේ හරියට කියන්න ඕන නිසා. කියන්න එපා කියලා නෙමෙයි කියන්නේ. අයිතීන් කර්තෘභාග පිළිබඳ නෛතික කාරණා වෙනම දෙයක්. හැබැයි කියන එක හරියට කියන්න ඕන කියලා එතුමා කියන්නේ. මේ සීටි ප්‍රනාන්දු මහත්මයා ලියන්නේ මේ පෙරවදන 1968 නොවැම්බර් මාසේ 18 වෙනි දින දෙහිවල රූපසිංහ මාවතේ 31න් 1 වනබඹරු හිදීය. සුමි මහත්මිය මේ ලිපිනය කිව්වයින් පස්සේ මේ වනබඹරු කියන නම සහිත ලිපිනය ඒක ලිපි එන මාර්ගය පමණක් නොවේ තව රහස් කතාවකත් මාර්ගයක් නෙමේ වනබඹරු කියන නම ඇයි දාන්නේ? වනබඹරු ඒ රෙකෝඩ් එකෙන් හුඟක් ඒක මුදල් ලිපේවල මේ ඔය දැන් මේ හදලා තියෙන්නේ මේ මුදල් වලින් කොටසක් තමයි ගේ හදන්න වියදම් කරලා තියෙන්නේ. ප්‍රසාද ඇත්ත නේද ඒ කතාව? වනබඹරු. ඔව්. දැන් අපි අහලා තියෙනවානේ මේ මෑත කාලෙද්දී වංගත වෙච්ච සිබිල් වෙත්තසිංහ මහත්මිය කියන කුඩහොරා පොත ලියලා හම්බ වෙච්ච සල්ලි වලින් තමයි එතුමියගේ හැදුවේ කියලා. එතකොට වනබඹරු කියන ලේබලයේ සහිතව නිකුත් කරපු තැටි අතිශය ජනප්‍රිය වෙනවා. එහෙම නේද
මහේෂ? ඇතර ඒ ගීතය තිබ්බා මේ ඔය ගීත ඉස්සලම ගොන්නදිලි සරලගීකට වාදනය කරා. කරලා පස්සේ ඔය පොඩි කතාවක් කියන්න ඕක ගත්තර මේ ටයිටස් තොටත් මහත්මයාගේ චන්දියකන චිත්‍රපටියට මේ ලියපු මේ කරුණාත බේස් කරන ලියපු ගීතයක් මේක. ඒක මගේ තාත්තා මේ ඉන්ටර්වියු කියලා දෙනවා. එතකොට මේ සීටුලන්දු මහත්මයා අතයි ගෙදරට ගිහලා තිනවා මේ ගීතයක් තෝරාගෙන. ඒතර යා කියලා තිනවා මගේ මේ පොතක් තියෙනවා. බල්ලා කැමති ගීතයක් තෝරගන්න කියලා. එතකොට තෝරන් තියෙන මේ ගීතය. මේ පැණිපති වනවරුගෙන ගීතයල. මම දන්නේ වචන වෙනස් කරගෙන මම දන්නේ පසු කාලේ මොන හරි හේතුවක් නිසා වචන වෙනස් කරලා දන්නේ ඕක තමයි ගීතය. ඒක මේ චිත්‍රපටයේ මේ ජවනිකාවේ මොන හරි මම හිතන්නේ මේ මොන හරි පොඩි මේ පොඩි තිප්පොලක හරි මොන හරි කට්ටිය එනකොට ඒ ජවනිකාව කපට මඩලෙන් අහක් කරලා ගීතයත් එක්කම අහක් කරලා දානවා. ඉතින් ඒක නිසා ගීතය තිබිලා මේ ගීතය මම දීපු ගීතයක් කමන්නේ මේ ගන්න පුළුවන් මොකද මේක පාවිච්චි කරන්නේ නැති නිසා කියලා. ඔව්. ඒක තමයි මේ ගීතය හැදිලා තියෙන්නේ. හැබැයි ඒ ගීතය කියන්නේ වනබමරු නමින් නිකුත් වෙච්ච ඒ කියන්නේ ඒ තැටි අතිශය ජනප්‍රියත්වයට පත් වුණාලු. මහාචාර්ය සුනිල් රත්නන්ගේ ශ්‍රී ලංකාවේ කණ්ඩායම් සංගීතය කියන පර්යේෂණාත්මක කෘතියේ 1969 ජූලි මාසයේ 30 වෙනිදා දිනමිනි පත්‍රයට ජයවිලාල් විලයගොඩ මහත්මයා ලියපු ලිපියක් උපුටා දක්වනවා. සිංහල ගීතයට තවත් රෝගයක් තමයි මේකේ මාතෘකාව මැය බවට පත් වෙන්නේ. මාස කිහිපයකට ඉහත රුසියාව මෙරට සංස්කෘතික ලක්ෂණ ඇති ගීතයක් ලංකා ගුවන්විදුලියෙන් ඉල්ලා සිටියේය. ඒ සඳහා තෝරා ගන්නා ලද ගීතය කුමක්දයි ඔබ දන්නවාද? සීටී ප්‍රනාන්දුගේ පියුමෙහි පැණිපොති වනබමරු නම් ගීතයයි මේ විදිහට තෝරගෙන තියෙන්නේ. විලයගොඩ මහත්මයා කියනවා ගායකයෙකුට කළ හැකි එතරම් උපහාරයක් තවත් නැත. සිංහල සංගීතයට කළ හැකි එතරම් අපහාසයක්ද තවදුරටත් නැත. මා හිතන විදිහට මේ ගීය තෝරා ගැනීම සීටී ප්‍රනාන්දුට වුවද කළ අවමානයකි. වනබමරු ඔහුගේ ජනප්‍රියම ගීය විය හැකි වුවද ඒ ඔහුගේ කබල්ම ගීත වලින් එකක කියලා නිර්දය විදිහට විවේචනයක් කරනවා විලයගොඩ මහත්මයා. දැන් මේ කවුරුවත් අපි හුවා දක්වනවත් ගරහනවත් පහළ දානවත් නෙමෙයි මේ අපි හඳුනා ගන්නවා මේව සමාජය තුළ පැවතිච්ච විදිය. ඔබ යමක් කියන්න සූදානම් වෙනවා මහේෂයි. මේ ඒ අතරේ මේ සුමි මහත්මියට ස්තුතිය පළ කරන්න ඕනේ මේවා ඔක්කොම පරිස්සම් කරලා තියාගෙන ඉඳලා අපිට මේ දුන්නට. මේ තමයි වනබමරෝ කියන මැයෙන් නිකුත් කරන පොත. මේකේ ස්වර ප්‍රස්ථාර තියෙනවා. බලන්න සුමි මහත්මිය මේ කොයි කාලෙද මේක ප්‍රකාශයටපත් කරන්නේ? හරි දැන් රූපරාමුවට හසු කරගත්තනේ සීටී ප්‍රනාන්දු මහත්මයා විසින් මේක ප්‍රකාශපත් 71 වසරේ මේ කරලා තියෙනවා. ඔව් ඉන්න පෙරල්ල බැලුවම ඔව් 1971 අවුරුද්දේදී හරියටම ගත්තොත් ජනවාරි මාසේ 20 වෙනිදා තමයි පොතට පෙරවදන ලියන්නේ. දැන් මේ ස්වර ප්‍රස්ථාර දිහාවට පොඩ්ඩක් යමුද? මේ මට ඔබෙන් අහන්න ඕනේ කාරණාව මෙන්න මේක. ඇත්තටම මේ මෙන්න මේ ස්වර ප්‍රස්ථාර මට ඔබෙන් අහන ප්‍රශ්නේ මට තේරෙන්නේ නැහැ. හේතුව මම ඔබ වගේ සංගීතවේදියෙක් නොවෙන නිසා. එතුමා නෑ මෙහෙම එතුමා මම හිතන්නේ ඔය මං කියන්න සීට්පන්දු මහත්මයා තිබ්බ ලොකුම ප්‍රශ්නයක් තිබ්බා. ඒ කියන්නේ මේ උග්‍රවාදයක් තිබ්බා. එතකොට එංගලන්තේ සංචාරය කරන වෙලාවේ ඒ මුළු සංගීතයම මගේ පියාට සිදු වුණාලු පොඩි කාලෙකින් ඒ මුළු ඕකෙස්ට්‍රාවටම උඩින් පිච් කරන්න බැරි නිසා සේරම පිච් ස්කේල් එක පල්ලහැට දානවා. ඉතින් ඒ තාත්තර වුණා මේ ඔය ස්වරපස්ථාන මේ සේරම ලියන්න වුණාලු මේ දැන් මේකත් එක්කම අපිට මේ ඡායාරූපයක් තියෙනවා. මේ ඉන්නේ පැට්‍රික් දෙනපිටිය මහත්මයා සහ සීටී ප්‍රනාන්දු මහත්මයා. මෙහෙම ඡායාරූප ගණනාවක් තියෙනවා. මේ ඡායාරූපත් එක්කම අපි ඊළඟට ගීතයක් අහනවා. ඔබට වැටහෙනවා අපි ඊට පස්සේ කතා කරන්න යන්නේ කොයි පැත්තටද කියලා. හෙළ ජාතික අභිමානයේ ගීතය මේ සියපත් පුකුරේ නොතිබුණොත් ඒක ලොකු අඩුවක්. එහෙම නේද? ජාතික අභිමානේ වැඩු විරුවන්සේ පොරනේ බව් විවසව් සිරියෙන් සරසව් පිබිදෙව් සරසෙව් එල ජාතික අභිමානේ වැඩු විරුවන්සේ පොරනේ Sirian, Sarasau, Bibido, Bibi.
ඔබ සුරවිරුවෝ නොම මව් ණයකරුවෝ දෑය දියුණට පැද යන නැවියා ගොවියා විපත් දෙවියා විපතෙයි සපතෙයි නොසැලෙයි නොතැවෙයි අටලෝ තම හුරු හෙළයා විපතෙයි සපතෙයි නොසැලෙයි නොතැවෙයි අටලෝ තම හුරු හෙළයා එල ජාතික අභිමානේ වැඩු විරුවන්සේ පුරනේ තිරුමව් විමසව් සිරියෙන් සරසව් බිබිදෙව් සරසෙව් මූදට ඈදෙන මහා ගංගා කුඹුරට යයි හරවා ධාන්‍ය වගා පොඩ සිරි ලකමේ පෙරදිග කෙත කරවා අර පිරිමැස්මට පුරුදු වෙලා සිනලව දුක සංකා පැරකුම් යුගයක් නැවතත් අර බව නිජ භූමිතලේ ලංකා පැරකුම් යුගයක් නැවතත් අර බව නිජ භූමිතලේ ලංකා එල ජාතික අභිමානේ වැඩු විරුවන්සේ පුරනේ තිරුමව් විමසව් සිරියෙන් සරසව් බිබිදෙව් සරසෙව් එල ජාතික අභිමානේ වැඩු විරුවන්සේ පුරනේ තිරුමව් විමසව් සිරියෙන් සරසව් බිබිදෙව් සරසෙව් එල ජාතික අභිමානේ පැරකුම් යුගයක් නැවතත් අරබව්. මේක තමයි අපි ආයේ දකින හීනේ තවම හැබෑ කරගන්න බැරි වුණා. සීටි ප්‍රනාන්දු මහත්මයා මේ ගීතය ගායනා කරලා දැන් දශක 5කට විතර පහකටත් වඩා වැඩි. හැබැයි තවමත් හැම ඡන්දෙකදීම මේ ගීතය ප්‍රචාරය කරනවා, වාදනය කරනවා අපි ඉහළ ජාතික අභිමානයේ සහිත පැරකුම් යුගයක් තනන්න. අද මේ කතාබහේ පුරාම ඔබට නොපෙනුනාට මේකේ තියෙන්නේ සංස්කෘතික දේශපාලනයක්. දැන් සීටි ප්‍රනාන්දු කියන ගායකයා එක පැත්තකින් ගත්තාම අර කොළඹ කවියේ බබලවපු පී.බී. අලිස් පෙරේරා මහත්මයාගේ රූපකය හා සමානයි කියලාත් හිතනවා. බලන්න මේ සීටි හඬ ගීත 100 තියෙන ගීතාවලිය නිකන් බැලුවම විනෝද ගීත කියලා වෙනම වෙන් කරලා තියෙනවා. පියුමෙහි පැණි බොති වන බඹරු සිහිනරොවේ මිහිර මැවූ මාගේ. ඊට පස්සේ පෙම් ගීත තියෙනවා. කළුවන් කළු බිනර මලි සිරිමලියා සිව්මැලියා. ඊට පස්සේ ළමා ගීත තියෙනවා. මා බාල කාලේ ඔන් චිලි චිලි චිල්ල මලි සැලලි හිනි කොවුල්. දරුණැලවිලි ගීත තියෙනවා. බිලිදා නැලවිය කුලේ ජාතිකාභිමාන ගීත. ඊට පස්සේ සමරු ගීත තියෙනවා. රහල් හිමියනි හෙළබස වගා කෙරූ හේමපාල මුනිදාස කපිලේ වෙන්ව ගියා. මේ සමරු ගීත. ශෝක ගීත තියෙනවා. දීවර ගීතයේ පෙම්බර මෑණී ආලෝක කියා ලෝකියනා ගොවි ගීත තියෙනවා. ඊට පස්සේ සිංහල අවුරුදු ගීත සෑහෙන තියෙනවා. සිංහල අවුරුදු කුමාරි කුමරිය හෙළ අවුරුද්දේ ජාතික අවුරුද්දේ උත්සව ගීත තියෙනවා. වෙසක් ගීත, මැයි ගීතය, නත්තල් ගීත තියෙනවා. ආචාර්ය මර්සලිනු ජයකොඩි පියතුමා රෑතරු බබලනවා කියන ගීතය පළවෙනි කැරොල් ගීතේ එතුමා සීටි ප්‍රනාන්දු මහත්මයා ගායනා කරන මේ තමයි සීටි ප්‍රනාන්දු කියන ගායකයාගේ නිර්මාණ දායකත්වය. දැන් ප්‍රසාද් මා ඔබ ගාවට එනවා. ඔහු තමයි අපේ පොප් ගායකයා කියලා. හඳුන්වන්නේ 50 විශේෂයෙන්ම 59 60 අවුරුදු දෙකේම ජනප්‍රිය ගායකයා බවට පත් වෙන්නේ. ඔහු එතුමා තමයි විදේශගතව එහෙම නැත්නම් පිටරටකට ගිහිල්ලා ලංකාවේ ප්‍රසංගයක් පවත්වපු මුල්ම ගායකයා කියලා කියන්නේ නේද? ඔව්. ඒක උඩේ මේ 1969 ජූනි 24
ලෝක පූජිත මම හිතන්නේ ලෝකෙම හඳුනාගත්ත ඔපෙරා ගායිකාවක්. ගායිකාවක් මැඩම් ඩෙල්ගාඩෝ. ඒ මහත්මියට ආරංචි වෙන සීරි මහත්මයාගේ ගීත ගැයීමේ හැකියාව සහ මේ රසඥතාව ගැන. එතුමිය ආරාධනය කරනවා මේ ලන්ඩන් නුවර පොදු රාජ්‍ය මණ්ඩලයේ මේ ගොඩනැගිල්ලේ මේ ගීත ගායනා කරන්න. ඇත්තටම ඒක ලංකාවේ සංගීත වේදිකෙක් හෝ ගායකයෙක් ලැබූ පළවෙනිම අවස්ථාව. ඉස්සරහට කවුරුත් එහෙම ගීත ගායනා කරලා නැහැ. මම හිතන්නේ ඊට පස්සේ ගායනා කරපු හැම කෙනෙක්ම 80 90 දශකයේ 70 පස්සේ තමයි මම හිතන්නේ ගායනා කරේ. මේ වගේ දැනගන්න සාමාන්‍ය ප්‍රසංගයක. ඉතින් ඒ අවස්ථාවේ සහභාගී වෙනවා මේ අපේ මහේෂ් අයියාගේ තාත්තා. ඔව්. තුමා තමයි. ඌට ගෞරව ලැබෙනවා ලංකාවෙන් ගිය ප්‍රථම සංගීත අධ්‍යක්ෂ ප්‍රථම සංගීත අධ්‍යක්ෂකවරයා විදේශ ප්‍රසංගයක් කරපු ඒ කරපු ප්‍රසංගයෙන් එතුමාට දෙනවා රන් සම්මානයක්. මතනේ සිරි මහත්මයා මෙරට ගාන්ධාරණයෙන් නොලබපු සම්මානයේ ලෝකයක් ඉදිරිය අපිට ලබාගත් සම්මානයක් වෙනවා. ඇත්තට මේ රන් සම්මානය ගෝල්ඩන් වොයිස් කියලා අනුගමනයක්. ඇත්තට මේ වගේ අවස්ථාවක් විරල අවස්ථාවක් අපේ රටටත් කීර්තියක්. ඒ වගේම ඇත්තටම අපිට හරි ආඩම්බර කාරණාවක්. ඊට පහුවෙන්ද දවසේ බ්‍රිතාන්‍ය ගුවන් විදුලි BBC ආයතනයේ සම්මුඛ සාකච්ඡාවක් තියෙනවා. අපේ සුනන්ද මහේන්ද්‍ර මහත්තයා තමයි පූරකවරයා වෙන්නේ. ඔව්. එතුමා එතකොට එහි නිෂ්පාදකවරයෙක් වශයෙන් කටයුතු කරන එතුමා වැඩිදුර අධ්‍යාපනය ලබන්නේ එංගලන්තයට ගිහිල්ලා හිටියේ. දැන් සුමි මහත්මියට ওই සිද්ධිය මතකයිද? ওই සම්මානෙම තාම ගෙදර තියෙනවද? තිබුණා. ওই සිද්ධිය මතකයි නේද? ඒක මගේ මේ කියන්තල අම්මා ඒක ප්‍රවේශමෙන් තියාගෙන හිටියා. ඒක කාලේ කොහොම හරි. ඔව්. එතකොට දැන් ඔය ප්‍රසංගය ගැන එහෙම විස්තර කියලා තියෙනවද? ඒවා අඩුතරමින් නැන්දම්ම හරි කියලා තියෙනවද? කතා වෙලා තියෙනවද? එහෙම නැත්නම් ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්මයා එහෙම ප්‍රසංගය පිළිබඳ විස්තර කියලා තියෙනවද? කියලා තියෙනවා. මේ ඉතින් ගිහිල්ලා මේ එතකොට එහෙ ඉඳලා තියෙන ජෝන් කොතලාවල මහත්මයා. සර් ජෝන් කොතලාවල. ඔව්. ඒගොල්ලන් එහෙමත් ඉන්වයිට් කරලා තියෙනවා නේද? ෆොටෝත් තියෙනවා ඒගොල්ලන්. ඔව්. මහේෂ් අයගාවත් එහෙම පින්තූරයක් තියෙනවා මේ ජෝන් කොතලාවල මහත්මයා කියලා කියන්නේත් හොඳ රසිකයෙක් කියලා අපි අහලා තියෙනවා. මේ තියෙන්නේ ඒ පින්තූරය බලන්න මේ ඒ කාලේ ඡායාරූපවල ඒ කාලේ ජනප්‍රිය වෙච්ච ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. ඔය බැටික් වගේ ෂර්ට් එකක් දාගෙන ජෝන් කොතලාවල ඒක නෑ එතුමා අපේ ලංකාවේ අගමැතිතුමා. ඔව්. ඒ තමයි ස්විටි ප්‍රනාන්දු මහත්මයා කෙරවලේ මේ පැත්තේ මගේ පියා. ඔව්. හරි තමතරව මට යමක් කියන්න පුළුවන් නම් මේ අපේ එලිසබෙත් රජිනගේ ඔටුරු පළඳීමේ උත්සවයටත් සීටි මහත්මයා සහභාගීලා තියෙනවා. හැබැයි මේ ප්‍රසංගයක් එහෙම නෙවෙයි අර වාද්‍ය වන්දේ ඒ ගායන වෘන්දේ ආශිර්වාද පූජාවක් කියනවනේ. ඒ පූජාවේ ඔව් දැන් පල්ලේ දිනුෂ මේ කාලවකවානු පිළිබඳව පුවරේ හරි විශේෂයි. මොකද මේ සාමාන්‍ය මේක මාස 6ක් විතර මේ ඒගොල්ලෝ එංගලන්තයේ බේස් කරගෙන හැමතැනම මේ ප්‍රසංග පවත්වලා තියෙනවා. එහෙ බෑන්ඩ් එකක් එදින අර ලොකු කොන්සර්ට් එක අමතරව ලංකාවේ බෑන්ඩ් එකක් හිටියා මේ ෆැමිලි අෆෙයාර්ස් කියලා. ලංකාවේ කට්ටිය ඉන්නේ මේ හර්බ් ෆෙර්නැන්ඩෝ සහ ඩෙස්මන්ඩ් ෆෙර්නැන්ඩෝ කියලා තාත්තලා යාළුවෝ ඒගොල්ලෝ. ඒගොල්ලොත් එක්ක එකතු වෙලා තමයි මේ හැමතැනම මේ පොඩි ප්‍රසංග පවත්වලා තියෙනවා. අර ප්‍රධාන ප්‍රසංගයට අමතරව ඒ ප්‍රධාන ප්‍රසංගයේ තිබිලා තියෙන කොමන්වෙල්ත් ඉන්ස්ටිටියුට් හෝල් එකේ තමයි පොදු රාජ මණ්ඩලයේ ශාලාවේ තමයි ප්‍රසංගය තිබ්බේ. එතකොට මම හිතන්නේ ඔය සීටි ප්‍රනාන්දු මහත්මයාගේ ස්පාඤ්ඤාරයේ එක ගීතවල තියෙන ආభాෂම ප්‍රොෆෙසර් සුනන්දර මහත්තයා මට මේ කතාව කිව්වේ. එතුමාට ඒ වෙලාවෙම මේ සවුත් ඇෆ්‍රිකන් channel එකේ BBC ඒ ප්‍රෝග්‍රෑම් එකේ ජෝන් මයර්ස් කියන ඒ ප්‍රොඩියුසර් ඉන්වයිට් කරලා තියෙනවා ඒ ප්‍රෝග්‍රෑම් එකටත් ඇවිල්ලා මේ සහභාගී වෙන්න කියලා. මම පෙර කියපු මේ අර සංවාදය BBC ආයතනයත් කරපු සංවාදය මේ ලංකාවේ සිංහල සේවයත් ප්‍රචාර වෙලා තියෙනවා. තවත් සෝහෝ සේවාවල BBC සමගාමී විකාශයක් විදිහට. ඔව්. ඒතර මේ තමයි මේ කියන්නේ හිතා ගන්න බැරි මේ ප්‍රතිචාරයක් ලැබලා තියෙනවා. සහ දැන් අපි අහලා තියෙන විදිහට ওই දේවාර සූරියසේන මහත්මයා හැම ඒ කාලේ කියන්නේ ඔහු එංගලන්තේ ඉන්න කාලේ මුලින්ම මේ රටේ ජනගීත අපි කිව්වොත් සුද්දන්ට ඇහෙන්න කියලා තියෙනවා. එතුමාගේ බිරිඳ නෙළුම් දේවිය මේ දෙන්න එක්ක එකතු වෙලා ලංකාවෙන් ගිහිල්ලා මෙහෙම ගායන ශිල්පියෙක් ප්‍රසංගයක් පවත්වපු මුල්ම අවස්ථාව. එහෙම නේද සුමි මහත්මිය? ඔව්. පළමු අවස්ථාව. ඔව්. ඉතින් මේ තව ඒ පිළිබඳ මතක එහෙම මොනවද තියෙනවද?
මම ඇත්තටම හිටියේ නෑ. හිටියේ නෑ මේ කියපු අහපු දේවල් තියෙනවනේ. ඒවා තමයි. මොකද නැත්තම් මට ලොකු චෝදනාවක් එනවා ඔබතුමිය කතා කරගුවේ නෑ කියලා. හැබැයි ඔබතුමිය තමයි මේ වැඩසටහනේ මේ ලොකු සම්පත්දායකත්වයක් ලබා දෙන්නේ මේ පතපොත නැත්තම් හොයාගන්න බෑ. තව පොතක් තියෙනවා සිහින ලොවේ මීරමෙව මාලි කියලා තියෙනවද දන්නේ නැහැ මේ තව පොතක් තිබුණා මේ අපේ ළඟ. ඔව් බිලිඳාන ලැබේ කියලා තව පොතකුත් ගුත් කරලා තිබ්බා එතුමා මේ සීටි ප්‍රනාන්දු මහත්මයා ගැන මට කිව්වේ මේ අපේ ගීපද රචක සංඝ මේ පුරුලේකම්තුමා ජෝර්ජ් ඩොබ්සන් මහත්මයා ඔව් ඕල්කට් මාවතේ පොන්නය MK පොන්නය පිල්ලේ කියන සමාගම මම හිතන්නේ ඔතුමා බලන්න මේ උතන සඳහන් වෙලා තියෙනවද කියලා ප්‍රකාශකයා ගැන ඔව් මම ඔබේ මේ ගීමිනි අරන ගීමිනියාර ෆේස්බුක් පිටුවට ගියාම ඒකේ තියෙන ඔය සමහර පතපොත පිළිබඳ මෙන්න දැන් මේ අපි මේවා මේ ඩවුන්ලෝඩ් කරගන්නවානේ මෙන්න ඒ කාලේ ඩවුන්ලෝඩ් කරගත්ත හැටි රුපියල් 2ක් ගෙවලා තමයි ඒ කාලේ කඩේට ගිහිල්ලා පොත ගන්න ඕනේ මේ බලන්න මේ තියෙන්නේ කාලේ වෙනස් වෙච්ච හැටි අපි ඊළඟ ගීතයට යන්න ලෑස්ති ඒ කාලේ දිනුෂ මෙහෙම එකක් වගේ තැටියෙන්ද කලින් ඔව් පොත අවුට් කරනවා ඒක ඉල්ලුමක් තියෙනවා පොත්වලට ඉස්සර. ඒ කියන්නේ ගීතයේ සින්දු එන්න කලින් ඔය කොට හැම ගීතයකම මේ පොත තමයි ඉල්ලෙන්නේ. සීටි මහත්මයාගේ හුඟක් පොත් මේ විකුණලා තියෙන්නේ අලෙවි කරලා තියෙන්නේ අලෙවිකරු වශයෙන් මේ කතෘ ප්‍රකාශනයක්. සීටි ප්‍රනාන්දු මහත්මයා තමයි පොත නිෂ්පාදනය කරලා තියෙන්නේ මුද්‍රණය කරලා. MK පොන්නය පිල්ලේ කියන මේ පොත් සාපුවෙන් තමයි මේ බෙදාහැරලා තියෙන්නේ මේ සීටි ප්‍රනාන්දු මහත්මයා පුද්ගලිකව ගිහිල්ලා එතන පොත් මේ සපයලා තමයි මට අර මේ ඔව් රුපියලට 1.50ට බොහෝ පොත් 1.50ට දෙකට වගේ තමයි විකිණලා තියෙන්නේ. අපි තවත් ගීතයක් විඳිමුකෝ.
පද සුමිරියේ මේ අරුමේ මහද පිබිදන ඔබගේ දැගෙන කලු රාග නැද දන්නේ දැන් තිසර ඒ ගීතය ගායනා කරද්දි මේ අර සීටි ප්‍රනාන්දු මහත්මයාගේ ගැයීමේ විලාසය මතක් කරනවා. ඒ කියන්නේ සමහර වචන ගිලිනවා, සමහර වචන අත්හැරලා දානවා. මේ අසිංහල ඌරුව, අසිංහල මේ විලාසය කියලා සමහර විචාරකයන් මේක කිව්වේ. සමහර විචාරකයන්ට මේක දිරෙව්වේ නැහැ. ඒකත් එක හේතුවක් තමයි අර ගුවන්විදුලි සංස්කෘතියෙන් ඔහු බැහැර කරන්නේ. නැත්නම් මහා සංගීත සම්ප්‍රදායින්, මහා ගීත සම්ප්‍රදායින් ඔහු බැහැර කරන්න. හැබැයි සාමාන්‍ය ජනතාව ඔහු පිළිගත්තා. මේ කාරණා පිළිබඳව අපි ටිකක් වෙනස් විදියක සහ වෙනත් තැනක කතා කරන්නට ඕනේ. සුමි මහත්මිය මේ සිරි ප්‍රනාන්දු මහත්මයා සාමාන්‍යයෙන් කතා කරද්දිත් ඔය උච්චාරණ විලාසයද තියෙන ඔය ඇක්සන්ට් එකද තිබුණේ? ඔව්. එහෙම තිබුණා. ඒ අර කියන්නේ වාර මේ අකුර අතෑරෙනවා. අතහැරෙනවා. ප්‍රියන්තට පොඩ්ඩක් තිබ්බා ඒක මම හිතන්නේ. ආහා. ප්‍රියන්ත හ શબ્දේ දැන් එහෙමද? ඔව්. ඒ උපතින්ම ආපු ස්වභාවයක් තිබුණා. ඔව්. සමහරවිට දැන් එලකියුෂන් එහෙම කරලා එලකියුෂන් වලින් තෑගි ගත්ත කෙනෙක් නේ සිටි ප්‍රනාන්දු මහත්මයානේ. දැන් ඒක නිසා කට ඒ කියන්නේ ඉංග්‍රීසි උච්චාරණ විදියට හැදිලා තිබුණා. හැදිලා තියෙනවා. ඒකත් බලපාන්න ඒ විදිහට හැදිලා තියෙනවා. දැන් කොහොමද දැන් 1977 අවුරුද්දනේ සිටි ප්‍රනාන්දු මහත්මයා අභාවයටපත් වෙන්නේ. දැන් ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්මයා එවෙනකොට ඔහු බාල කාලේනේ ඔහුගෙත් නැඹුරුවක් තිබුණා. කියන්නේ සින්දු කියන්නේ එන්න සූදානමින් හිටියද නැත්නම් නොහිටපු වෙලාවකද? සූදානමින් හිටියේ නෑ. අහහ. මොකද තාත්තා කැමති වෙලා හිටියේ නෑනේ මෙයා සින්දු කියනවට. එයා තාත්තට උවමනාව තිබ්බේ මෙයාව හොඳට උගන්වලා වෙන රසාවකට දාන්න. මොකද මේ තාත්තටත් ගොඩක් කැපිලි කෙටිලි ආවා කියලා කැමති වුණේ නෑ. මේ එකම පුතානේ. මේ සින්දු කියන්න කැමති වුණාට. නමුත් මෙයා හොරෙන් තාත්තට හොරෙන් ගිහිල්ලා එක එක තැන් වල පාටිස් වල එහෙම සින්දු කිව්වා හොරෙන්. තාත්තට හොරෙන්. ඉතින් මේ ඊට පස්සේ තාත්තා නැති වුණාට පස්සේ තමයි ඉතින් හැමෝම කිව්වා දැන් මෙයාගේ මේ නම ගෙනියන්නත් මෙයාගේ සින්දු කියන්නත් කවුරුත් නැහැනේ. ඒක නිසා කියලා අම්මත් අත දුන්නා. ඉතින් හැමෝම නෑ ඔක්කොම කිව්වා. ඊට පස්සේ මෙයා මෙයාත් එහෙම තමයි. එයාත් සින්දුවක් කියලාම නෑ. ඔය තාත්තා නැති වුණාට පස්සේ තමයි එයාත් අපිත් කියලා පොඩ්ඩක් මේකට මේව උනේ. නැත්නම් එයාත් හිතුවේත් නෑ සින්දු කියන්නේ, කට ඇරලා සින්දුවක් කිව්වෙත් නෑ. දැන් තමයි ඒ කියන්නේ රූපවාහිනී වැඩසටහනකට ප්‍රසිද්ධිය ඉදිරිපත් වෙන පළවෙනි අවස්ථාව මේ. එහෙම ගත්තොත්. නෑ ඉදිරිපත් වුණා. හොඳයි. අපි තවත් ගීතයක් අහනවා. රන්වන් රන් කෙඳි පිරාලා පීරලා හරි එහෙම නෙවෙයි තියෙන එක. පිරාලා. අර කියපු කාරණාව නැවත වතාවක් තහවුරු වෙනවා. මේ ගීතයත් එක්ක අපිට පැට්‍රික් දෙනිපිටිය සහ සීටි ප්‍රනාන්දු යුගලය, ඒ යුගය පිළිබඳව කතා කරන්න පුළුවන් වෙයි. අපි රන්වන් රන් කෙඳි පිරාලා කියන ගීතය රස විඳිමු. රන් කෙඳි පිරාලා චාන්දන කාල් ගෑනෑවිලා. රන් කෙඳි පිරාලා චාන්දන කාල් ගෑනෑවිලා. කික්කිනි නූපුරනාදති මල් වුණක් කෑදි. උකුල සලා පඳනල මල් රඟාන දිව මැනිය. රන් කෙඳි පිරාලා චාන්දන කාල් ගෑනෑවිලා. රන් කෙඳි පිරාලා චාන්දන කාල් ගෑනෑවිලා. කික්කිනි නූපුරනාදති මල් වුණක් කෑදි. උකුල සලා පඳනල මල් රඟාන දිව මැනිය.
පියනාල්විල්ලදා කිවනැත්තේ කතා රණහන්සේ වගේවිල් දියේ රමණී අයෝ බෙන්නැත් රන් කෙදි පිරාලා චාන්දන කාල්ගැනෑවිලා රන් කෙදි පිරාලා චාන්දන කාල්ගැනෑවිලා ඉක්කිනි නූපුරනාදති මල් මුණක් ඇත් උකුලසල වඳනල පාල රඟාන සිව් බැලිය ඉන්දියානු රාගධාරී සංගීතය ගුරු කරගත් කුලය විසිනුත් සීටි ප්‍රනාන්දු මහත්මයා බැහැර කළා. ඒකිනුත් ඒ කුලෙන් පිටමං කළා. ඊට පස්සේ එහෙම ආවම එළියේ තව අභියෝගයක් තියෙනවා. ඒ තමයි කණ්ඩායම් සංගීතය ජනප්‍රිය වෙමින් යනවා. දැන් මේ අතරේ තමයි මේ සීටි ප්‍රනාන්දු කියන සම්ප්‍රදාය එහෙම නැත්නම් ඒ රිද්ම ඒ හැඩේ හැදෙන්නේ. ඔතනදී පැට්‍රික් දෙනිපිටිය සහ සීටි ප්‍රනාන්දු කියන සුසංයෝගය මේ කොහොමද පිළිතුරක් බවට පත් වුනේ මහේෂයි? මං හිතන්නේ දිනුෂ එතන ඒක නෑ ඒක සමගාමීව නෑ. පැට්‍රික් දෙනිපිටිය සීටි ප්‍රනාන්දු කියන සුසංගීත ආපු ගීත ඊට ගොඩක් කලින් ආවේ. එතකොට මේ කණ්ඩායම් ගීත වලට අපි කියන්නේ ගොඩක් නෙවිල් ෆෙර්නැන්ඩෝ වගේ ගායකයන් මේගොල්ලෝගේ ෆෑන්ස්ලා සීටි ප්‍රනාන්දුගේ ඇත්තටම රසිකයන්. ඉතින් ඒගොල්ලෝ සාමාන්‍ය ස්පාඤ්ඤ ගීත ලතින් ගීත ගායනා කරනකොට ඔය මේ සිංහල ගීත විතර පාවිච්චි කරේ සීටි ප්‍රනාන්දු මහත්මයාගේ ගීත තමයි ගොඩක් ඒවා ගීත පාවිච්චි කරේ මේවට. එතකොට ඕකේ උච්ච අවස්ථාවම තමයි ඔය ඒගොල්ලෝ මේ ඉස්ලාම මේ ලොස් කැබ්‍රලියෝස් ඉස්ලාම මං හිතන්නේ රන්ව රංග දිවිවර තමයි ඒගොල්ලන් කොය වගේ විදිහට මේ SBC ගායනා කරේ ඉංග්‍රීසි channel එකේ. හැබැයි ඒ කියන්නේ පැට්‍රික් දෙනිපිටිය මහත්මයා එකට වැඩ කරන කාලේ ඔය අභියෝගය තිබුණේ නැතුණාට පස්සේ ඒගොල්ලෝ මං හිතන්නේ දැන් උතන මම ඔයාලට කියන්න එක දැන් උතන ඔය රන්න රංගදී පිරලා ගීතය අපි ගත්තත් දැන් මේ සීටි ප්‍රනාන්දු මහත්තයා එක්තරා විදියක දැන් අපි මං කලින් කිව්වේ සුවඳ රෝස මල්ලෙලා බොහොම සුමට ගායනාවක් තිබ්බේ. එතකොට සඳ වට ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ හරි පින් සින්දුවන්නේ ගීත ගත්තොත් ඔක්ක පාට එන රන්කෙදි පිරාලා දැන් පොඩි වෙන රිද්ම් එකක් මේකනේ. තාත්තා සීටි සමග ඒ සුසංගගේ හදිසි මං ගීත පොඩ්ඩක් අපිට කියන්න දුන්නා. ඉතාලම වටිනවා. ඔව් මං හිතන්නේ ඉස්ලාම මුල්ම ගීතය තමයි එයා වාදනය කරලා තියෙනවා රොක්සන් අංකල් කරපු ගීතවල කිමිදු සුමීරේ හවයන් එක මෙසිම තාත්තා ගහන්නේ. ගාද මේ එතකොට මේ ඔය බිලිදා නැලවේ තාත්තා හවයන් ගහනවා. උන්චිලි දිලිදු පැලේ ගම්මාන ඒවා නිකන් සාමාන්‍ය වාද විදිහට පාවිච්චි කරලා වාද ඊට පස්සේ සංගීත අධ්‍යක්ෂකවරු ඉදිරියේ ඉන්නේ සංගීත නිර්මාණයක ඉදිරියට සීන් ලෝයි මිහිරමල් මල්ද ඒක ගායනාත් කරනවා සීටි ප්‍රනාන්දුත් එක්කලා මේ ගීතය මේ SBC එකේ ඊළඟට පුන්සඳ හිනන්නේ මින්දාස පෙර මහත්තයා අතත් ඉන්නවා එතුමාගෙන ඒ පුන්සඳ හිනන්නේට ප්‍රශ්නයක් කළා තමයි ප්‍රසාද් වුණා කතා කියන්නේ ඒ කියන්නේ වෙලා තමයි මේ මල්බරින් ඉදිරියේ ගීතය අන්තිමට මේ ඒ පොද යා රුක්මනී දේවිත් එක්ක ඒක ගායනා කරන්න පටන් ගත්තාම සීටි ප්‍රනාන්දු මහත්තයා කැමති වෙලා නැහැ ගීතට. ඊට පස්සේ තමයි මිර්දාස පරමාත්මයා ආයෙත් යට තව සින්දුවක් තාත්තලව නිර්මාණය කරලා මල්බර් හිමිදිරි කියලා කියන්න දුන්නේ. ඕක කතාව මිර්දාස අංකල් කියනවා. ඔව්. ඒත් මම ආදරේ මතක් කරන්න මේ වෙලාවේ. එතකොට පියුමේ පැණිබොති සඳවර රන්තරු හෙළ ජාතික අම්මානේ අමතන්නට හැකි බසක් සහ ඔබගේ තුරුලෙන් කියලා එංගලන්තයේ අර ප්‍රොෆෙසර් සුනන්ද මහේන්ද්‍රගේ ඉන්ටර්වියු එකේ එයා තුනක් කරලා තිනවා.
බ්‍රිතාන්‍යයේ BBC එකේ. તો චිත්‍රපටික ඈත කඳුරිලි සිබසිඹ දැවටිලා ඒ කාණ්ඩායම් ගීතයක්. මහා බාල කාලේ අවදිවන්න රන්වන් රංගදී පෙරාල ලස්සන පුරඳ පායා තියෙන්නේ මගේ සුදු මාමේ මල්ලෝගේ රාණි ආන ඩිංගක් එන්නකෝ ජීවන මීර සමන් කැකුල අතුරුලා බේරන පැණි බින්දු ගතසිත සම කරලා කැලෑමල නොවේ අත වීරේ අනන්ත ගී මාරුතේ ලස්සන පුරඳ පායා තියෙන මේ තව ගොඩාක් තියෙනවා මම මේ තව හොයනවා සින්දු මොකද මේ අපි දන්නේත් නැහැ තාත්තා සහ ගොඩක් ඒවා කියන්නෙත් නැහැ කරා කියලා කියන්නෙත් නැහැ ඉතින් මේම ගොඩු මේ 56 ඉඳන් මම හිතන්නේ 70 වෙනකම් එතන ලොකු සම්බන්ධය දෙන්නගේ තිබිලා තිනවා මේ මට එක්ග පෙරගෙන ප්‍රවීණ වාදකයා තාමත් ඉන්නවා ඒ වගේ සීටි ප්‍රනාන්දු පැට්‍රික් දෙන්ටුව දැහැගත්තා කියලා මොකද ඒ කාලේ තාත්තා මේ සුසිල් ප්‍රේමරත්න එක්කලා සීඩි ෆොන්සේකා කාන්ති වක්වැල් ඒ වගේ මේ ගායකයන්ට සිඩ්නි ආටිකල් මේගොල්ලන්ට මේ සරල ගීවල මේ තාත්තා සංගීත සපයනවා ගොඩක් මේ කාලේ SLBC එකේ ඔව් දැන් පැට්‍රික් දෙනවිට මහත්මයාගේ ගීත තනු ගැන මතක් කළාන් පස්සේ මේ ජනප්‍රිය සංස්කෘතිය සහ ජනප්‍රිය ආර කොයිතරම් දුරට ඒ මාත්‍රාව තියෙනවද කියලා නැවත සිහිපත් කරගන්න පුළුවන්. අපි ගීතයක් රස විඳිමු. දැන් අවසාන භාගයට ඇවිල්ලා මධ්‍යම රාත්‍රියේ උදා වෙමින් යනවා. හැබැයි ඔබට රාත්‍රියේද දහවලද කියලා වෙනසක් දැනෙන්නේ නැහැ. ඕනම මොහොතක ඕනම තැනකදී ඕනම කෙනෙක්ට අහන්න රස විඳින්න ගයන්න පුළුවන් ගීතාවලියක් තමයි සිරි ප්‍රනාන්දු මහත්මයා ගායනා කළේ. මෙන්න එයින් තවත් එක ගී බිඳුවක්. මේ වදයකි ජීවිතේ මී පැණි පිරිලා ඇතේ මතුවීලා කුම්කුම් නද දීලා සැනසමු අපේ හිතෝ මතේ මලින් මලට පියමමු තුඩි තුඩට රොන්ගමු ලියක් තමා රස ඉරණ මල්වැල් ඔවුන් සොයාගෙන යමු වදයකි ජීවිතේ මී පැණි පිරිලා ඇතේ මතුවීලා කුම්කුම් නද දීලා සැනසෙමු අපේ හිතෝ මතේ මේ වදයකි ජීවිතේ මී පැණි පිරිලා ඇතේ මතුවීලා කුම්කුම් නද දීලා සැනසෙමු අපේ හිතෝ මතේ මලින් මලට පියමමු තුඩින් තුඩට රොන්ගමු ලියක් තමා රස ඉරණ මල්වැල් ඔවුන් සොයාගෙන යමු ඔවුන් සොයාගෙන යමු ඔවුන් සොයාගෙන යමු පුටුව
දුව උඩ නැට වෙනවා. ඒක තමයි ස්වභාවය. එතකොට දැන් අර අපි මෙතෙක් කල් කතා කරගෙන ආපු සියලු කාරණා, ඒ කියන්නේ මේ ගීතවල තිබිච්ච සංගීත සංයෝජනය, ඒ සංගීත මාත්‍රාවන් මොනවද, ඒ කාවද ඉලක්ක කළේ, මේ සියලු දේවල් එක සින්දුවක් අහගෙන ඉඳිදුනත් පැහැදිලි වෙනවා. බමර පදමට ආවම තමයි මේ බමර ගීත ගැයෙන්නේ. සුමි මහත්මිය ගාවට එනවා අවසාන වශයෙන්. මේ අපි අවසාන අදිරේ ඉන්න නිසා 1977 අවුරුද්දේ මේ අවසාන දවස් කිහිපය පිළිබඳ ඔබට මතකයිද සිටි ප්‍රනාන්දු මහත්මයාගේ? එදා වෙසක් දවසක මමයි ප්‍රියන්තයි වෙසක් බලලා ගෙදර ආවා. ඒ ටික වෙලාවක් යනකොට තාත්තත් ආවා. ඇවිල්ලා මේ ඒ කියන්නේ ප්‍රසංගයකට කොහරි ගිහිල්ලාද? ඒ කියන්නේ සාමාන්‍ය තත්ත්වෙන් හිටියා. හිටියේ ඉස්සලාම ඇටැක් එක හැදුනේ ඔය වෙසක් දවසක. මැයි මාසේ. ඊට පස්සේ මේ එදා මේ දාඩිය දාලා පපුව රිදෙනවා කියලා ඊට පස්සේ මේ අපිට මේ ප්‍රියන්තට එච්චරම දැනීමක් නැහැනේ. අපේ ගෙවල් ළඟ ඉන්නවා මාටිනස් කියලා අංකල් කෙනෙක්. එයාට ඇවිල්ලා ඊට පස්සේ මෙයාව හොස්පිටල් ගෙනිච්චා. කළුබෝවිල හොස්පිටල් එක ළඟයිනේ. ඊට පස්සේ මේ එතන හිටිය දවස් ගාණක් ඉඳලා ගෙදර ආවා. ඇවිල්ලා හොඳට හිටියා. ගේ එයාට හරි ලස්සන්ට ගේ උනේ. පේන්ට් එයාම මේ පේන්ට් ගෙනල්ලා පේන්ට් කළා එහෙම හිටියා. හොඳට හිටියා. මහේෂයි කියන වගේ හරි ජේත්තුවට ඇඳලා එහෙම හිටියා නේද? අම්මේ ඔව්. කොහෙවත් යන්නේ මේ ෂෝ වලට. එයාට තිබුණා දිලිසෙන කෝට් 3ක් විතර. සිල්වර් කලර් එකයි ගෝල්ඩ් කලර් එකකුයි තව බ්ලූ කලර් වගේ ලයිට් බ්ලූ වගේ සිල්වර් කෝට් 3. ඒක ඒව ඇඳලා බෝ එක දාලා යනවා. නිකන් ගමනක් වුණත් හොඳට අද්දිකට ෂර්ට් එක ඇඳලා මේ හොඳට ඇඳගෙන යන්නේ. නිකන්වත් ගමනක් යන්නේ නැහැ යා. ඒ කියන්නේ බ්‍රෑන්ඩ් ඉමේජ් එක ගැන හිතුවා හැම විටම. ඒක බ්‍රෑන්ඩින් ගැන හිතුවා. ඊට පස්සේ මේ ඉතින් ඔහොම ඉන්නකොට අපහු දෙවනි එකත් ආවා. දෙවනි එක ආවම ඒත් කළුබෝවලට ගෙනිච්චම කොළඹ ඉස්පිරිතාලට මාරු කරා. අවසාන ඒ දවස් කිහිපෙදී ඒ කියන්නේ එතුමා නැවත වතාවක් ඒක තමන් සම්පූර්ණ සූ වුණා කියලා යථා තත්ත්වයටපත් වෙලා හිටියද නැත්නම් අවදානමක් ජීවිතයේ තියෙනවා කියලා යනුව හැඩ ගැහුණද? නෑ ඉතින් එයා දන්නවා දැන් පළවෙනි එක ආවට පස්සේ අපහු එනවා කියලා. ඒ වුණාට එයා හිතුවේ නෑ එහෙම එච්චර ඉක්මනින් මේ වෙයි කියලා. ඊට පස්සේ මේ කොළඹට මාරු කරා. එහෙදී එයාට මේ ඉක්කාවක් ආවා. නවත්තෙවම නෑ. එයා නැති වෙනකම් ඉක්කාව එයා උඩ තට්ටුවක හිටියේ පල්ලෙහාට උනත් ඇහෙනවා. එහෙම සිහිය නැතිවම එයාගේ ඒ අවසන් දින කිහිපෙදී තමන්ගේ එකම පුතා වෙච්ච ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්මයාට පුතාට මොන හරි කියලා තිබුණාද? පුතා මෙහෙම කළන්න එහෙම නෑ. එච්චර දෙයක් එයා හිතලා තිබුණේ නෑ. හැබැයි ප්‍රසාද් ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්මයා තමයි තාත්තගේ ගීත ගායනා කරපු පළවෙනි පුතා බවට පත් වෙන්නේ නේද? ඔව්. ඒක මේ වෙන්නේ 1978 කියන්නේ මාස මේ මහත්මයා සීඩී ප්‍රනාන්දු මහත්මයා මිය ගිහිල්ලා මාස 6ක් විතර ගියාට පස්සේ තමයි ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්මයා ඉස්සෙල්ලම ගීත 4ක EP තැටියක් නිකුත් කරනවා. ඒක සූර්ය සමාගමෙන් තමයි. ඒකේ ප්‍රියන්ත මහත්මයා ගීත 2යි පියාණන්ගේ ගීත 2යි. ඒ ගීත 4 තමයි ඉස්සෙල්ලම එළි දක්වන්නේ. ඒ අවුරුද්දෙම ටික කාලයකට පස්සේ ආයේ Son of CD කියලා ගීත 6ක මේ තැටියක් මේ නිකුත් කරන ජෙමිටෝන් වලින්. ඒක තමයි ඉස්සෙල්ලම මේ නිරංජලා කාටද ආදරේ කියන අජනරසික මහත්මයා ලියපු ගීතය. ඔව්. රණසිංහ විජේවර්ධන මහත්මයා මියුසික් කරන්නේ සංගීත අධ්‍යක්ෂණය. ඒකෙත් තමයි ප්‍රියන්ත මහත්මයාගේ ඉස්සෙල්ලම ස්වතන්ත්‍ර නිර්මාණයක් කෙරෙන්නේ. ඊට පස්සේ තමයි පියාණන්ගේ ගීත ගායනා කියන්නේ ඒ ගීත වලට වඩා රසිකයෝ ඉල්ලුවේ පියාණන්ගේ ගීත. ඒ නිසා ප්‍රේක්ෂකයෝ ඔය පැදුරු සාජ්‍යවල සංගීත සම්දර්ශනවල හොටෙල්ස් වල ඒ තාත්තගේ ගීත ඉල්ලීම මත තමයි ප්‍රියන්ත මහත්මයා ඇත්තටම මේ ගීත මේ පස්සේ තාත්තගේම ගීත ගායනා කරේ
මේ ඔය සීගිරි සුකුමාලිය කියන ඔව්. කැසට් එක. ඇත්තටම දැන් අපි ගත්තොත් අපේ පරම්පරාව සීටි ප්‍රනාන්දු මහත්මයාගේ ගීත අහලා නැහැ. අපි අහලා තියෙන සීටි ප්‍රනාන්දු මහත්මයාගේ ගීත ප්‍රියන්ත ප්‍රනාන්දු මහත්මයාගේ හඬින්. අවසාන ප්‍රශ්නය. එතකොට රසිකයන් හරි කැළඹීමටපත් වෙච්ච මරණයක් වුණා නේද? ඒ අවසාන කටයුතු මතකයිද ඔබතුමීට? හරි මේ ගොඩක් දුර පළාත් වලින් හිටන් ඇවිල්ලා තිබුණා. මේ අන්තිමට අපිට මේ කොන්ට්‍රෝල් කරගන්නත් බැ සෙනග එච්චරට මේ ඉතින් ගොඩක් එදා වැස්ස දවසක් රේඩියෝ සිලෝන් එකේ අපි දැන් මිනිහ යනකොට හැම ගෙදරකම දාලා තිබ්බේ ඒ සින්දු. කියන්නේ රේඩියෝ සිලෝන් එකෙන් දාපු සින්දු වැස්සක් එනවා ගස් ඇඹරෙනවා. ඒ සින්දුව ලිව්වේ කෙනා කවුද කියලා දන්නේ නැහැ. කවුරු හරි සින්දුව ලියලා තියෙනවා නමක් ගමක් මොනවද නමුත් සීටි අංකල් ඒකට තනුවක් දාලා ඒ සින්දුව කියලා තියෙනවා. ඔය පොතේ තියෙනවා ලියපු එක්කෙනාගේ නමක් නැහැ. කාර්තෘ අඥාතයි. දැන් මහේෂයි අපි මේ කතාබහ කෙලවරට පැමිණ තිබෙනවා. එතකොට දැන් සීටි ප්‍රනාන්දු මහත්මයා පිළිබඳව මේ විදිහට කතා වෙනවා. එක පැත්තකින් අර සංස්කෘතික පොලිසිය විසින් ඔහුව වරදකාරයෙක් බවට පත් කළා වුණත් සුනිල් සාන්ත මහත්මයා ඊට පස්සේ බී.එස්. පෙරේරා මහත්මයා ආනන්ද සමරකෝන් මහත්මයා ඔබේ පියා මේ ආදී පිරිසක් පිළිබඳව අපි මීට වඩා අවධානය යොමු කළා නම් අපේ නූතන සංගීතයේ හැඩය වෙනස් වෙන්න තිබුණා කියලා හිතෙන්නේ නැද්ද? අපිට මෙහෙම දෙයක් වුණා ඇත්තටම දිනුෂේ කියන්නේ ඒ මාතවල් දෙක තුනක් විවෘත වුණා සංගීතයට. ඒ කියන්නේ ඉන්දියානු රාගධාර සංගීතයේ ඒ විදිහට යන මාතක් වුණා. ඒ සිංහල ජන සංගීතය සහ ඉන්දියානු රාග සංගීතය අමරදේව මාස්ටර් කරපු ඒ සංගීතය ඒ පාර එහෙම සරලගී ආකාරයට එහෙම ගියා. ඊළඟට ඔය දැන් වා කිව්ව පාරේ අපි කියන්නේ ඔහොම ඇවිල්ලා මේ සිටි ප්‍රනාන්දු මගේ පියා ඇතර මිල්ටන් මලාරච්චි ක්ලැරන්ස් විජයවර්ධන ඔහොම ඇවිල්ලා රූකාන්ත ගුණතිලක. දැන් අපි මේ යන මාත ඒ මාත තමයි එතනට ඇවිල්ලා තියෙන්නේ. මේ මාතෙන් තමයි නූතන සංගීතය තියෙන්නේ. එතකොට මේ මට කියනපේ දැන් දිනුෂල්ලා තියෙන දැන් ඊට වැඩි ලොකු චැලෙන්ජ් එකක් තියෙනවා. දැන් අපිට මේ දැන් මේ කන්ට්‍රෝල් කරන්න බෑනේ. දැන් අපි මේ කතා කරන්නේ මේ විශ්ව භාෂා මේ සංගීතය කියන විශ්ව භාෂාවක් තුළ තමයි අපි ඉන්නේ ගෝලීකරණය වීම නිසා දැන් අපිට මේ අපේ සංගීත රැක ගන්න තියෙන බොහොම දැඩි ප්‍රයත්නයක් පොද අපි දැන් අපිට එක එක ಜಾති සංගීතවල අන්තර්ජාලය අපිට ලැබෙනවානේ. ඉතින් ඒ සේමත් එක්කලා මම හිතන්නේ මේ සීටි ප්‍රනාන්දුගේ මේ ගීත මම හිතන්නේ ගීත 100ක් විතර පිටුම ගායනා කරලා තියෙනවා. ඒවා තාම ඒ විදිහට රඳාපවතිනවා කියන්නේ මම හිතන්නේ ඒ සියලුම ඒ නිර්මාණ කරපු සියලු දෙනාටම කියන්නේ සීටි ප්‍රනාන්දු මහත්තයා අපේ වචන ලියපු කට්ටිය හරි පද රචනය කරුණාතා බේසේකරයන් ඔය ආර්.එන්.එච්. ලලිත් මෛත්‍රීපාල ඔය සේරමල්ලා පද මේ ගායනයෙන් මේ ෆිල්ම්ස් වලට කරපු කට්ටිය. එතකොට සංගීත අධ්‍යක්ෂණේ තනු හදපු කට්ටිය මේ සේරමල්ලා මේ අපි සේරමල් අපේ ගෞරවය පුද කරන්න ඕනේ. මේ පැහැදිලිවම ඒ ගෞරවය අපි පළ කරන්නට ඕනේ. ඒ වගේම මේ කතාබහ තුළදී අපි කිසිදු පාර්ශ්වයක් කිසිදු උපකුලකයක් ඔසවා තැබීම හෝ හුවා දැක්වීම එහෙම නැත්නම් හෙලා දැකීම සිදු කළේ නැහැ. මේ තමයි අපේ සංගීත ගමන් මඟ පැමිණි විලාසය. එය සාකච්ඡා කරන්නට අපිට අවස්ථාවක් උදා කරගන්නේ මේ කතිකාවතක් බවට පත් කරගන්න උත්සාහ ගන්නේ හේතුව තමයි සීටි ප්‍රනාන්දු කියන ජනකාන්ත ගායකයාගේ 100 වෙනි ජන්මදිනය මේ ජනවාරි මාසේ 28 වෙනිදාට යෙදුණා. 1921 අවුරුද්දේ ජනවාරි මාසේ 28 වෙනිදා තමයි එතුමන් උපත ලබන්නේ. ඊට ගරු කිරීමක් වශයෙන් තමයි අද මේ සියපත් පොකුර පිපෙන්නේ. ඒ සියපත් පොකුර රසවත් කරන්නට සහ හරවත් කරන්නට පැමිණියාට අර කලිනුත් කිව්වා වගේ ප්‍රභූ සංගීත අධ්‍යක්ෂවරයා මහේෂ් දෙනිපිටිය මහත්මයාට ඒ වගේම සිටි ප්‍රනාන්දු මහත්මයාගේ එකම ලේලිය ප්‍රියන්ත ප්‍රනාන්දු දිවංගත ආදරණීය ගායකයාගේ බිරිඳ සුමි ප්‍රනාන්දු මහත්මියට ඒ වගේම ගීමිනි ආර Facebook පිටුව හරහා සීටි රසිකත්වයේ ඔප්නං වන ප්‍රසාද් ප්‍රනාන්දු ඔබ තුන්පලටම බොහොම ස්තුතියි. සුමි ප්‍රනාන්දු මහත්මියනි දැන් සීටි ප්‍රනාන්දු මහත්මයා පිළිබඳව මේ පැය දෙක ප්‍රමාණවත් නෑ කතා කරන්න. හැබැයි ඔබ පැමිණීම අපි අගය කරනවා සහ ඔබටත් මේක වටින අවස්ථාවක් කියලා අපි විශ්වාස කරනවා. මම මේ ස්වාධීන රූපවාහිනියටත් උදේ තෙන්නකෝන් මහත්මයාටත් වාදක මණ්ඩලයටත් සියලු දෙනාටම ස්තුති කරනවා. අපිට මේ වගේ වැඩසටහනක් කරන්න දිනුෂ
ඔව් එයාට. විශේෂයෙන්ම මනෝජ් පීරිස් මහත්මයා ප්‍රමුඛ මේ වාද්‍ය වෘන්දය අද ඔබට පේනවා මේ වාද්‍ය වෘන්දයේ සංගීතික පවා වෙනස් කරලා තියෙනවා මේ වැඩේට ලෑස්ති වෙන විදියට. ඔව් අපි පොදුවේ අපේ ස්තුතිය පළ කරන්නට ඕනේ සීලමු දිනාට. මොකද මේක සාමූහික ප්‍රයත්නයක්. ඒ සාමූහික ප්‍රයත්නයේ සාර්ථකුනේ හැමදෙනාම සීටි ප්‍රනාන්දු කියන ගායකයාගේ ගීතවලට ආදරය කරන නිසා අද සියපත් පොකුර මාතෘකාවක්. මේ මාතෘකාව ගැන අනාගතයේදී තවත් සියවසකදීත් කතා කරයි කියලා පුංචි විශ්වාසයක් අප තුළ තිබෙනවා. අල්ලෝකේ රාණි අල්සර දෝනි මధుභාෂිනී වේ මගේ මාලා ඕමල පානි නායොන සෝභානි සනසනුමා වෙම්පාලා අල්ලෝකේ රාණි අල්සර දෝනි මధుභාෂිනී වේ මගේ මාලා පානි නායොන සෝභානි සනසනුමා වෙම්පාලා මල හැඩවෙලා මාහදවිල සරසාලා ආදර මල හැඩවෙලා මා සනසාගි පාලා රංගන්ඩ චලලෝජනි මල්ලෝකේ ගානි මල්සර දෝනි මధుභාෂිනී වේ මගේ මාලා ඕමල පානි නායොන සෝභානි සනසනුමා වෙම්පාලා මගේ රස රැජින විනාව මේ මුළු ලොවම එපාවේ මගේ රස රැජින විනාව සම්පත සතුට ගෙනාවේ ඔබ නේද මధుරාගිනි ලෝකේ රාණි අල්සර දෝනි මధుභාෂිනී වේ මගේ මාලා ඕමල පානි නායොන සෝභානි සනසනුමා වෙම්පාලා අල්ලෝකේ රාණි අල්සර දෝනි මధుභාෂිනී වේ මගේ මාලා ඕමල පානි නායොන සෝභානි සනසනුමා වෙම්පාලා